සියලු දෙනාටම සුබ සන්ධ්‍යාවක්. අද උදේ මේ හවස පන්තිය කරන්න බැරි වුණා. මොකද මේ අයහපත් කාලගුණය. බොරවන්න ගත්තා, මේ විතර පුටන්න ගත්තා. ඒ වගේ ප්‍රශ්න වගේක් ආවා. විදුලියක් දෙතුන් සැරයක් ගියා ආවා. ඒ නිසා පන්තියට මේ ටිකක් කලින් මම මැසේජ් එකක් දැම්ම අදට සම්බන්ධ වෙන්න කියලා. ඒතර පන්ති දෙකම අද ඉන්නවා. සිංහල ඉංග්‍රීසි මීඩියම්. නිසා දෙකටම පොදු වැඩක් කරමු අද. අවශ්‍ය කරේවා නේද කට්ටියට? කවුද මේ සචිනි? සචින නෙමෙයි. කවුද මේ අවශ්‍ය ඉන්න අය? යුත්මි අවශ්‍ය කරේවා නේද? ඔව් සර්. හරි. ඊට හැබැයි 6ට කියන්නේ මේ පහයි කාලය විතරනකොට හොඳටම කරනවා මේ 6 විතරනකොට අඩු වුණා. මම ඒතර මැසේජ් එක දාලා කරන්න දෙයක් නැහැ මේ අපි වැඩි පටන් ගමු. එතකොට අද හිතුවේ කරන්න දැන් ඔයාලට මතක ඇති අපි කෙරුවා මේ තර්කන ద్వාර කෙරුවා ලොජික් ගේට්ස්. එතනදී ලොජික් ගේට්ස් අපි වෙන වෙනම ගත්තා. ලොජික් ගේට්ස් මූලික තර්කන ద్వාර තුන මොනවද මේ සචිනි? සචිනි නැද්ද? ඉන්නව නේද? and or not. and or not කියන්නේ මූලික තර්කන ద్వාර. ඒවා ඒ මූලික තර්කන ద్వාර අපි සංයෝජනය කරලා හදා ගන්නවා ආද මේ combinational logic gates. ඒකවට අපි කියනවා සංයෝජිත තර්කන ద్వාර කියලා. එතකොට සංයෝජිත තර්කන ద్వාර අපි දෙකක් නිර්මාණය කරගන්නවා. ඒවට කියනවා combinational logic gates. ඒ දෙක මොනවද දිල්ෂාන්? චතුර සංයෝජිත තර්කන ద్వාර දෙක මොනවද? දෙනාරා ඕන් දැන් කට්ටියට මතක නෑ නේද? සංයෝජිත තර්කන ద్వාර දෙක මොනවද කියලා මතක නෑ. මැසේජ් එකක් බලමු හරියට වෙලාද කියලා. no and no එකයි නැන්ඩ් එකයි. no එකයි නැන්ඩ් එකයි. හරි ඒ වෙලාවත් තියෙනවා මට මැසේජ් එක. no එකයි නැන්ඩ් එකයි තමයි සංයෝජිත තර්කන ద్వාර. ඒකට ඔක්කොම ඔයාලට ඉගෙන ගන්න තියෙන 10 වසරේදී තර්කන ద్వාර 5යි. මූලික තර්කන ద్వාර 3 සහ සංයෝජිත තර්කන ద్వාර 2 තර්කන ద్వාර ඔක්කොම 7ක් තියෙනවා. අතෙන් ඔයාලට XO XNO කියන දෙක නැහැ. නමුත් grade 10 වලට ඔයා දාලා තිබ්බා. ඒවා පස්සේ අයින් කෙරුවා. වැඩි නිසා. ඒතර මතක තියාගන්න තර්කන ద్వාර 5යි තියෙන. ඒතර මේ තර්කන ద్వාර එක්කව කරලා අපි මේ තර්කන ద్వාර වලින් තමයි මේ ICs හදාගන්නේ. integrated circuits නිර්මාණය කරන්නේ මේවා එකතු කරගෙන. ඒතර ඔයාලට කඩේට ගිහින් කඩෙන් මිලදී ගන්න පුළුවන් IC එකක් නම්බර එකක් දීලා IC එකක් ගන්න පුළුවන්. ඒතර ඒ IC එක ගත්තට පස්සේ ඒක ඇතුළේ තියෙන මේ තර්කන ద్వාර තමයි. ඒතර ඒකට ඉන්පුට්ස් තියෙනවා අවුට්පුට් තියෙනවා. IC එකක් ගත්තාම IC එකට ඉන්පුට් තියෙනවා අවුට්පුට් තියෙනවා. එහා සම්බන්ධව පොතේ තියෙන චුට්ටක් අපි අද IC එකක් මොකක්ද කියන්නේ ඒවයේ අග්‍ර මොනවද පින්ස් මොනවද කියලා චුට්ටක් අවබෝධ කරගන්න. හරි. 9 වසරේ තියෙනවා අපිට IC භාවිතා කරලා බ්‍රෙඩ් බෝඩ් එක මේ සර්කිට් හදන්න. අපි මේ මෙහෙදි නම් grade 9 ළමයි එක කෙරුවා ඒවා. IC භාවිතා කරලා ඒකේ පින් වලට ඉන්පුට් දීලා අවුට්පුට් දීලා ග්‍රවුන්ඩ් එක GND එක දීලා ඊට පස්සේ ඒවා LED බල්බ් පත් වෙන ඒවා හරි ගැස්සුවා. ඒතර ඒ වගේ කරලා තියෙන අයට වැඩි අවබෝධයක් තියෙනවා මේ IC එකක් සම්බන්ධව. හරි. ඉතින් ඒ වගේ අද ප්‍රායෝගික වෙන අපිට කරන්න බෑ. අපි පොතේ තියෙන ටික ඉගෙන ගමු. එතකොට අපි අන්තිමට කරපු මේ බලමු චුට්ටක් ඒ අන්තිම කරපු පාඩමේ එකක් එක්ක සම්බන්ධ වෙලා අද පාඩම ආරම්භ කරමු.
හරි එතකොට අපි මෙන්න මෙහෙම හිතුවොත් අපි ඉස්සෙල්ලා ගමු සංයුක්ත පටිපතයක් අපි ඇඳලා කටයුතු කරන්න. දැන් මෙහෙම එකක් අපි ගත්තොත් ස්ක්‍රීන් එකට ඔක්කොටම පේනවා ඇති ස්ක්‍රීන් එක. මෙහෙම එකක් ගන්නවා අපි දැන් උදාහරණයක් විදිහට අද ඔයාලත් එක්ක මොකද්ද x and x bar o y o y bar මෙන්න මේ ප්‍රකාශය ගත්තොත් දැන් කට්ටියට පුළුවන් ද බලන්න මේකේ ලොජික් ඩයග්‍රෑම් එක අඳින්න පුළුවන් ද බලන්න කට්ටියට ලොජික් ඩයග්‍රෑම් එක ඕකේ හරියටම අඳින්න ඕනේ ලොජික් ඩයග්‍රෑම් එක හරි x and within brackets x bar o y close bracket o y bar බාණ්ඩොක් කරන්න පුළුවන්ද කියලා හරි දංජන කරන්න පුළුවන් නේද? සචිනි කරනවද වැඩි? ඉවරයි සර්. ඉවරයිද? දිල්ෂාන් ශිරාන් නෑ උෂානි වත්සර
No, sir. භාෂිනී ඉවරයි සර්. right okay මලීෂා තව ටිකක් තියෙනවා සර්. right okay සත්සරණි නදුන් No, sir. ඉවරයිද සංදීප නෑ සර්.
හරි ට්‍රුත් ටේබල් එකත් ඉවර කරපුවා ඒ කරන්න. දැන් ඔක්කොමලා ඉවර කරලා ඇති කියලා හිතනවා. මෙත්මි ඉවරද? මෙත්මි did you finish? Yes, sir. Right, let's do it. Right, Salama, we have to take x, right? How many inputs? Only two inputs. Two inputs. Inputs දෙකයි තියෙන්නේ. They are x and y. X and y. Inputs දෙකයි. ඒ දෙක අපි සලකනවා x and y. Right? ඊට පස්සේ උඩින්ම තියෙනවා x. එහෙනම් ඒ x අපි යවනවා මෙහෙම. x මෙහෙම ගමන් කරනවා. ඊට පස්සේ ඒ x එක උඩින් යනවා. ඊට පස්සේ x bar එකක් එනවා. Then you have to join this. Join කරද්දී අපි මේ වගේ dot එකක් දාලා තමයි join කරන්නේ මෙන්න. එතකොට ඒක x bar වෙන්න ඕනේ. ඒක x bar වෙන්න ඕනේ. right. දැන් ඔයාලට දැන් ලැබෙනවා මෙතන මේ උඩින් එනවා up here you get x, here you get x bar. ඔය විදිහට හදාගන්න පුළුවන්. right, x bar. ඊට පස්සේ x bar එකත් එක්ක y o වෙලා දෙනවා වරහන් තුල. වරහන් තුල තියෙන එක නිස්සල සුළු කරන්න ඕනේ. එහෙනම් අපි වරහන් තුල තියෙන එක තමයි සුළු කරන්නේ. x bar o y. එතකොට y මේ පැත්තෙන් ඔයා දන්නවා y මෙහෙම ගමන් කරනවා y. හරි. ඊට පස්සේ මේ දෙන්න o වෙන්න ඕනේ. මේ දෙන්න o වෙන්න ඕනේ. එහෙනම් මොකද වෙන්නේ? මෙයා මෙහෙම එනවා, මේක ඇතුළට යනවා, y මෙහෙම ඇවිල්ලා මේක ඇතුළට. එතකොට ඔයාට මෙතෙන්ට එනවා ඉස්සෙල්ලා මොකද්ද? x bar උඩින් එනවා, ඊට පස්සේ ඒක o වෙලා මේ කැලේ එනවා. මේ කැලේ දැන් හරි. This part is okay. හරි. ඊට පස්සේ ඔයාට ඕනේ මේ x එක end වෙලා තියෙනවා. කා එක්කද මෙයත් එක්ක. මෙයත් එක්ක end වෙලා තියෙනවා. ඒ කැලේ ඉස්සෙල්ලා complete වෙන්න ඕනේ. මෙන්න මේ end කියන එක. එහෙනම් මෙයා කෙලින්ම මෙහෙම ඉස්සරහට යනවා. මෙයා මෙතනින් එනවා. එයා ඇවිල්ලා ඒ end වෙනවා. end වෙන්න නම් ඔයා දන්නවා ඔයාගන්නේ end එක. එහෙනම් මෙයා මේක ඇතුළට යනවා. මේ x bar o y කියන එකනත් ඒක ඇතුළට යනවා. ඊට පස්සේ ඔයාට ලැබෙනවා x and within brackets x bar o y කියන එක ලැබෙනවා. ප්‍රකාශය ලැබෙනවා. ඊට පස්සේ ඒකට ආයේ o y bar කියන එක එකතු වෙන්න ඕනේ. එහෙනම් මෙතනින් මේක සම්බන්ධ වෙලා y bar එකක් යනවා. y bar එකක් යනවා. එහෙනම් y මෙතනදී bar වෙනවා. මේකෙදී bar වෙලා එයා y bar එක මෙතනට නිකන් එනවා. හරි. ඇවිල්ලා දැන් මේ එන්නේ y bar. මෙතෙන්ට එන්නේ y bar. මොකද මෙතෙන්ට දැම්මනේ ගේට් එක. ඒක මොකද වෙන්නේ? o වෙලා තමයි මෙයාට සම්බන්ධ වෙන්නේ. එහෙනම් ඔයාලට මෙතනදී ගන්න වෙනවා ආයෙත් o ගේට් එක. මෙයා මෙතන යනවා. මෙයා මෙතන යනවා. ඊට පස්සේ ඔයාලට ලියන්න මේ උඩ ප්‍රකාශ ඉස්සලා x and x bar o y within brackets මෙයා වෙනුවට දානවා o යටින් එනවා y bar. මෙන්න මේක තමයි logic diagram එක. logic diagram එක okay. හරි. මෙතන logic diagram එක. ඕක ආපු අය බලන්න මේ hands up those who got the same. ඕක ආපු අයත් උස්සන්න බලන්න. හරි. ගොඩක් අයට ඒක ලැබිලා තියෙනවා. එතකොට මතක තියාගන්න උඩ තියෙන x එක උඩින්ම තියෙන්න ඕනේ. උඩ තියෙන x එක උඩින්ම තියෙන්න ඕනේ. ඊට පස්සේ තමයි අනිත් ටික අනුපිළිවෙලට
මේක සිද්ධ වෙන්නේ. එතකොට මේකේ අපි සත්‍යතාව වගුව හදන්න ගියාම අපි මේකේ let us try to create the truth table for this one. මේකේ සත්‍යතාව වගුව අපි නිරූපණය කරමු. right. එහෙනම් සත්‍යතාව වගුව අපිට එච්චර අමාරු දෙයක් නෙමෙයි. මොකද මෙතනදී ආදාන දෙකයි. x y කියන ආදාන දෙක. හරි. එහෙනම් x බිඳුවයි y බිඳුවයි. x බිඳුවයි y එකයි. x එකයි y බිඳුවයි. x එකයි y එකයි. ආදාන හතරනේ තියෙන්නේ. එහෙනම් මෙතනදී ගන්න ඕන අපි x bar y bar ගන්න ඕනේ. එහෙනම් x bar y bar. x වල අනිත් පැත්ත තමයි x bar කියන්නේ. If x is 0, x bar is 1. If x is 0, x bar is 1. If x is 1, x bar is 0. X bar is 0. Okay. Now y. Now here y is 0, 1, 0, 1. So y bar is 1, 0, 1, 0. The opposite of y. Opposite of y. Right. Then you get මේ මෙතන එනවා ඉස්සෙල්ලාම x bar o y. X bar o y within brackets. මේක ගන්න ඕනේ. මෙතන x bar o y. මේ දෙන්න o කරනවා. මේ දෙන්න o කරනවා. these two oring. මේ දෙන්න o කරනවා. o කරපුවා වෙන්නේ මොකද්ද? 0 o 1 1. 1 o 1 1. 0 o 0 0. 1 o 0 1. ඔය එකේ නීතිය තමයි ආදාන එකක් හෝ එක විට ප්‍රදානය එකක් වේ කියන එක. Right. Then you move this one. X and x bar o y. You have to get that one. එහෙනම් මෙයා මෙන්න මේ ගත්ත ප්‍රකාශය x එක end කරනවා. These two ending with x. එහෙනම් 0 and 1. 0. 0 and 1. 0. 1 and 0. 0. 1 and 1. 1. end එකේ නීතිය අපි දන්නවා ආදාන සියල්ලම එක වූ විට ප්‍රතිදාන එක වේ කියන එක අපි කෙරුවා. හරි. right. next one. ඊට පස්සේ අපිට ලැබෙනවා පහලින් y bar අපි අරන් තියෙනවා. ඒක ගත්තාම මේ අවසාන ප්‍රකාශය x and x bar o y bar. එහෙනම් මේ ගත්ත ප්‍රකාශය y bar එක මොකද කරන්න තියෙන්නේ? o කරන්න තියෙන්නේ. oring with y bar. එහෙනම් 1 o 0 1. 0 o 0 0. 1 o 0 1. 0 o 1 1. මේක ලැබෙනවා. මේක තමයි සත්‍යතාව වගුව. That is the truth table. උන් ඔය සත්‍යතාව වගුව අපිට නිරූපණය කරලා භාවිත කරන්න පුළුවන් වෙන්න ඕනේ. Right? Truth table. Right. You can make a note of this one. Right. Pan atau standard truth table එක කරලා තිබ්බාය? Hands up those who had done the truth table too. Yes, some have done it. Some have done it. සමහර අය කරලා දිනන truth table එක. හරි. ඒතර මේ වගේ මේ diagram එකක් ගත්තාම මේක අපිට කරන්න පුළුවන් වෙන්න ඕන. ඔයාලගේ අච්චුපතේ තියෙනවා ඔය අකුරු වලින් නෙවෙයි AB වලින්. ඔයාලගේ අච්චුපතේ ඔක AB වලින් තියෙනවා. මම AB වලින් තිබ්බ එක තමයි XY වලින් දුන්නේ. හරි.
සමහර අය AB වලින් තියෙන එක XY වලින් දුන්නාම වරද්ද ගන්නවා. මම පෙන්නන්නද ඒක? මේ තියෙන්නේ පොතේ තියෙන එක. මේකේ තියෙන AB වලින්. මම ඒකම XY වලින් දුන්නා. දැන් ඔය බලන්න පුළුවන් අනික් අයට පොතේ වරද්ද ගත්තට පොතේ බලන්න පොතේ තියෙනවා AB වලින් ඕක දීලා මම XY වලින් දුන්නා. ඕන්න ඕක PQ වලින් දෙන්න පුළුවන්. දුන්නාම වරද්ද ගන්නවා ආයි බලන්න. හරි. ඒ නිසා මේ පොතේ තිබ්බ එකම මම XY දාලා දීලා තියෙනවා. හරි. සේම් වань. හැබැයි පොතේ සත්‍යතාවගුව නම් දීලා නැහැ. අපි ඒකත් කරුවා. රයිට් ඕකේ. හරි. අපි තව එකක් කරමු. මොකද මේක චුට්ටක් කට්ටිය පොඩ්ඩක් ස්ලෝ වුණා ඒක කරන්න ගියාම. right very slow in doing that. හරිද? I will erase it. Is it okay? චතුර මේක මකන්නද? දිල්රුක්ෂි. ආ සර්. right okay. right මකන්නෙත් නැතුව යන්නම්කෝ. ඕනේ වුණොත් ආයෙ කාටද? right let's move to the next one. තව එකක් බලමු අපි මෙහෙම එකක්. ටැග්ගල කරන්න ඕනේ. A and B O B and C O A and C. Try to draw the logic diagram. ටැග්ගල මේක logic diagram එක අඳින්න බලන්න. ඉක්මනට අඳිනයි සත්‍යතාවගත හදන්න බලන්න. Logic diagram and the truth table. Excuse me, sir. Yeah. Excuse me. ඔකේ යන්න පුතේ. මේ සර් මේ මම මේ දැන් ටිකකට කලින් ජොයින් වෙන්නේ මේ කලින් මොකක් හරි මාතෘකාවක් හරි මොකක් හරි දුන්නාද? නෑ පුතේ අපි දැන් කලින් කෙරුවා මේ එක logic diagram එකක් ඇඳලා ඒකේ සත්‍යතාවග නිර්මාණය කෙරුවා. මම ඔයාලට මේ YouTube එකේ link එක දාන්නම් ඈ. ඒක බැලි එක මුල් ටික. නෑ සර් මම ඒකට හිටියා ඊට කලින් මොකද දුන්නේ නෑ නේද? නෑ. ආ හරි හරි.
හරි ඉවරද? අංජලි ඉවරද? Yes, sir. right okay. චතුර ඉවරයි සර්. right. නදුන් ඉවරයි සර්. right okay. Let's do it. Here you have two inputs. ඒතකොට ආදාන දෙකයිනේ මෙතන තියෙන්නේ. මේ දෙක අපි ගන්නවා. ආදාන තුනයි නේද? A B C. So A and B. A and B. Right. First you have A and B. A. Then here you get A and B you get there. From A and B වලට ලැබුණා. ඊට පස්සේ B and C. B and C. B and C. C මෙහෙම එනවා. එතකොට B and C. එහෙනම් B මෙහෙම එනවා. එතනත් n වෙන්න ඕන. right? B and C. From B and C આવે. ඊට පස්සේ A and C. Then you get A and C. A and C. Then you get A and C. Onto now. ඊට පස්සේ මේ කලින් තියෙනවා A and B or B and C. මේ O එක කලින් එනවා. එහෙනම් මෙතන මෙන්න මෙයයි this one. Then here you get A and B or B and C ප්‍රකාශය ලැබෙනවා. ඊට පස්සේ මෙතන තවත් O එකක් තියෙනවා. right? මේ කට්ටියම මේක හරහා මෙතෙන්ට යනවා. එහෙනම් මොකද වෙන්නේ? මෙයාත් මේ දක්වා මෙතෙන්ට ගමන් කරනවා. Then you have another O. It will be A and B O B and C. උඩ පැත්තෙන් එනවා මේ පැත්තෙන් එනවා. මෙයා එතකොට O වැටෙනවා. A and C කියන එක නෑ. right. මෙන්න මේක තමයි logic diagram එක. This is the logic diagram of the above Boolean expression. ඕක ලැබුණාද? with me? Yes, sir. Right, okay. Satsarani, did you get the same? Yes, sir. Right, okay. Sanduni? Kavindu Dinet? Yes sir. Right, okay. හරි. එතකොට සත්‍යතාවගු අපි ගත්තොත් 1 2 3 4 5 6 7 8 right, okay. Here A B C 0 0 0 0 0 1 0 1 0 0 1 1 1 0 0 1 0 1 1 1 0 1 1 1 are the different inputs.
මේකට ආදාන විදිහට දෙන රටාවන් 8 මේක. හරි දෙකේ තුන්වෙනි බලය. ABC කියන්නේ ඉන්පුට්ස් ගණන. එතකොට අපි දෙකේ පාදේ ඉන්නේ දෙකේ තුන්වෙනි බලය තමයි අපි මෙතනදී ගන්න. ඊට පස්සේ අපිට එනවා මේක නිරූපණය කරගන්න A and B, B and C, A and C, ඊට පස්සේ A and B, O, B and C, ඊට පස්සේ A and B, O, B and C, O, A and C. මේ රටා ටික ගන්න දෙනවා. එහෙනම් A and B. A and B මොකද කරන්න ඕනේ? AND කරනවා. A and B ending 0 and 0 0 0 and 0 0 0 and 1 0 0 and 1 0 1 and 0 1 and 0 0 1 and 1 1 1 and 1 1. Then B and C. B and C මේ දෙන්න end කරනවා. Then 0 0 0 1 0 0 0 1 you get. Then A and C. A and C. That means these two. N karana. A and C. Then you will get 0, 0, 0, 0, 0. You get here 1, 0, again 1. Right. Vertical level. ඔය ටික ලැබුණාට පස්සේ ඊට පස්සේ ඒ අතරේ ආයෙත් අපි ඒ අතරේ among them මෙන්න මෙතන ගන්නවා A and P, B and C. මේ දෙන්න මොකද කරන්නේ? O කරනවා. ඕරින් 0 0 0 1 0 0 1 1 ලැබෙනවා. ඊට පස්සේ A ආපු එක්කෙනා B මෙයත් එක්ක B මේ දෙන්න ආයෙත් ඕ කරනවා. මේ දෙන්න ආයෙත් ඕ කරනවා. 0 0 0 1 0 1 1 1 කියන එක ලැබෙනවා. මේක තමයි සත්‍යතා වගුව. This is the truth table. right දැන් හිමීට ගත්තාම මේක සිගට් ගන්න නැතුව අර කරන්න පුළුවන්. right මෙතනින් මේක වෙන වෙනවා. right මේ truth table එක සටහන් කරගත්තේ නැතේ සටහන් කරගන්න. right you can have the truth table too. ඒතර මේ වගේ එකක් බය නැතුව කරන්න පුළුවන්කම තියෙන්න ඕනේ. right බය නැතුව වගේ එකක් කරන්න පුළුවන්කම තියෙන්න ඕනේ. හරිද? නුඹලා හරි සර්. right දිනිති හරිද? හරි. right okay. අත්සර Okay, sir. right ඉෂාන් හරි සර්. සචිනිද? right let us do තව එකක් අපි කරමු ඈ මේක මේ චුට්ටක් මේ සමහර අය අවබෝධ කරගෙන නැහැ හරියට
last one right මෙන්න මේක හරියට කරන්න බලන්න right this one බලන්න අපි කවදා හරියට කරන්න කියලා A and B and C within brackets or A and B bar or C bar within brackets.
හරි ඉවරද? මලිෂා ඉවරද? නෑ සර්. සචිනි ඉවරයි සර්. අපේ ඉන්නවද මෙයා චන්දුල? නෑ සර්. උෂානි? නෑ සර්. හිමාෂා? නෑ සර් තාම. මොකක් පරක්කු? සයිරු? සත්‍යතාවකදීද හරි. කට්ටියට බත් පිඟානක් එන්න බෙදලා දුන්නා නම් නේද? වෙලාවට හොයන්නවත් නැහැ. අංජුලා? නෑ සර්. right okay. හරි මැසේජ් ඇවිල්ලා තියෙනවා හරි සර් ඉවරයි සර් ඉවරයි සර් ඉවරයි සර් හරි සර් කියලා ඇවිල්ලා තියෙනවා. ඉවරෝ කියලාත් ඇවිල්ලා තියෙනවා. හරි. එහෙනම් අපි දැන් හිතනවා ගොඩක් අය මේක කරලා ඉවරයි කියලා. අපි දැන් මේක අදිනවා. right let's do this. right. inputs තුනයි. මොනවද? A B C. ඉතර රහන් තුල දෙන පළවෙනිවට A and B and C. A and B and C.
Then here you get A and B and C. You get. Then OA. OA. ඒකට එකක් තියාගන්න වෙනවා ඒක නේද? එහෙනම් මේ හරියට අපි මේක ජොයින්ට් එකක් දාලා OA OA කියපම O එක ඉස්සෙල්ලා නෙමේ end එක තමයි ඉස්සෙල්ලා වෙන්න ඕනේ දැන් මේ. වරහාණෙන් එළියේ O එක්කුයි end එක්කුයි තියෙනකොට ඉස්සෙල්ලා කරන්න ඕනේ මෙයා. එහෙනම් මෙයා අපි හිස් තියලා B bar C bar වලට යන්න ඕනේ. එහෙනම් B bar C bar. එහෙනම් මෙතන මේ මෙහෙම ජොයින්ට් එකක් ආවා. then C bar. B bar C bar. මෙතනින් B bar එනවා මෙතනින් C bar එනවා. හරිනේ? B bar C bar O වෙන්න ඕන. එහෙනම් මේකෙන් අපිට O එකක් ගන්න වෙනවා. ඉතින් මෙතන B bar O C bar එනවා. අන්න ඒකත් එක්ක මේ and වෙන්න ඕනේ. ඒ and වෙන්න ඕනේ. මේ මැදින් තියාගත්ත එක. හරි? එහෙනම් ඒවට අග්‍ර තියාගන්න ඕනේ. මේ මෙහෙම තියාගෙන යන්න ඕනේ. එහෙනම් මෙතනදී මෙයා and වෙනවා. and වෙන්න නම් අපි and ගේට්ටුවක් ගත්තා. මෙහා යනවා. මෙයා මෙතන යනවා. ඒතර මෙතෙන්ට එනවා මොකක්ද එන්නේ? මෙන්න එනවනේ. මේක n මේ ගේට් එක n ඊට පස්සේ යටින් එන එක B bar O C bar වරහන් තුල දෙන එක කලින් ආවා ඊට පස්සේ ඒ ආපු ප්‍රකාශය මොකද වෙන්න ඕනේ මේත් එක්ක මේ එන එක්කෙනත් එක්ක මොකද වෙන්න ඕනේ what should happen මේක අපි යටින් ලියා ගමුකෝ අපි යටින් ලියා ගන්නවා නම් එන්නේ A and B bar O C bar. right මෙතන මේක එන්නේ B O එක ඊළඟට. right දැන් මෙහෙන් එනවා මෙයා A and B and C within brackets ඊට පස්සේ යටින් එනවා මෙයා ඊට පස්සේ සටහන් කරනවා මෙයාව ඊට පස්සේ මෙයාව සටහන් කරනවා A and B bar O C bar this is the logic diagram you get මේක සමහර අය ඇඳලා ඇති සමහර අය එක පටලගෙන එහෙම දාගෙන ඇති හරි නමුත් ඔයාලා මතක තියාගන්න ඕනේ මේ ටික පිළියෙලට මෙහෙම සටහන් කරගෙන තමයි කරන්න වෙන්නේ that is how you have to do it බාණ්ඩ මේක නිවැරදිව කරලා තියෙන අත උස්සන්න බාණ්ඩ right right දෙකෙන් පංගුවකට වඩා හරියට කරලා තියෙනවා හරියට කරපු නැති අත උස්සන්න එපා ඒ කට්ටිය හරියට කරන්න ඕනේ පසුබිම ගොඩනගා ගන්නට මේව නැවත ලියලා නැවත ප්‍රකාශය විතර අරන් කරලා බලන්න. then you will be okay with this one. හරි මේ වගේ ඒවා ඔයාලා 15ක් 20ක් කරලා තියෙන්න ඕනේ නැවත ඔය අහුවෙන ප්‍රකාශ සුළු කරලා තියෙන්න ඕනේ. ඒ වගේ ඒවා කරලා තියෙන එක නා තමයි විභාගයක කරගන්නේ නැත්නම් විභාගයක වරද්ද ගන්නවා. B O C
not එකෙන් යවුවත් හරි නේද? වැරදි. BOC not එකෙන් යවුවත් එන්නේ මේ BOC not එකෙන් යවුවත් හරි නේද කියලා අහලා දැන් B C දෙක ගත්තොත් ඕනේ වාගයන්නේ O එකක් ඇතුළට යවලා ඒක not එකෙන් යවුවොත් එන්නේ BOC full by එන්නේ. That is wrong. That is wrong. ඒක යන්න ඕනේ BOC වෙනම not දෙකකින් ගිහින් ඒක O එකක් තුලින් ගමන් කිරීම තමයි මෙතන සිද්ධ වෙන්නේ. මේ දෙක සම්පූර්ණ වෙනස්. B bar O C bar උතනදී ලැබෙන්නේ. මේකයි සම්පූර්ණ වෙනස්. මේකයි සම්පූර්ණ වෙනස්. හරි. එහෙනම් අපිට මේක භාවිතා කරන්න බෑ. මේක තමයි ඉන්න ඕනේ ඒක. right? අරක කරලා දෙනවා නම් කවුරු හරි that is wrong. හරිද? සංදීප අහලා තියෙනවා. right okay. right. එහෙනම් මේකේ truth table එක ගත්තොත් අපිට සරල මේක කරන්න පුළුවන් ටක් ගාලා right let's do it. A B C 0 0 0 0 0 1 0 1 0 0 1 1 1 0 0 1 0 1 1 1 0 1 1 1 are the inputs. It is a පළවෙනි එක ගන්නවා A and B and C within brackets. A and B and C මේ තුන් දෙනාම 0 0 0 0 0 0 0 1 තුනම ආදාන තුනම එක වුණොත් තමයි AND එකේ ප්‍රතිදානය එක වෙන්නේ. මේ අවස්ථාව. ඊට පස්සේ මේ පැත්තෙන් එනවා B bar C bar ගන්න වෙනවා. B bar B වල අනිත් පැත්ත. 1 1 0 0 1 1 0 0. C bar means 1 0 1 0 1 0 1 0. අරකේ ඉන්වර්ෂන් එක. right ඊට පස්සේ අපිට එනවා තියෙනවා B bar O C bar. ඒක මොකද කරන්නේ? O කරන්න ඕනේ. B bar C bar O ring. 1 1 1 0 1 1 1 0. ඊට පස්සේ මෙතෙන්ට එනවා A and B bar O C bar. A and B bar O C bar. ඒ කියන්නේ වෙන්න මෙයයි. මේ මෙයයි. මෙයයි මෙයයි. මේ දෙන්නේ. මේ දෙන්න මොකද කරන්නේ? ending කරනවා. එහෙනම් 0 and 1 0 0 1 1 0 0 and 1 0 0 and 0 0. ඊට පස්සේ 1 and 1 1 1 and 1 1 1 and 1 1 1 and 0 0. ඊට පස්සේ අවසානයක විදිහට අපි ගන්නවා A and B and C bar O. A and B bar O C bar. ඒතර මේක අපි අරන් තියෙනවා. දැන් කරන්න තියෙන්නේ මේ දෙන්න. මෙයයි මෙයයි. මොකද කරන්නේ? O කරනවා. එහෙනම් 0 O 0 0 0 0 0 this one 1 1 1 1 ඔන්න එකක් එනවා. then මේක තමයි සත්‍යතාව වගුව. that is the truth table of that one. ඒතර අපිට ලොකු වෙලාවක් ගියාට ගැටලුවක් නැහැ. මේ ටික නිවැරදිව අවබෝධ කර ගැනීම තමයි වඩා වැදගත් වෙන්නේ. සචිනි හරිද? සත්‍යතාව වගුව? හරි සර්. හරි. මට කොහේ හරි වැරදිලා තිබ්බොත් කියන්න. නැත්තම් පොත් ගණනාවක මම කරන වැරද්ද සටහන් වෙනවා. ABC එකට A join කරොත් වැරදිද? yes වැරදි. වැරදි. A and B and C වලට A join කරන්න බෑ. හරි ඒක O එකක් තියෙන O එක අන්තිමට එන්න ඕනේ. ඒක වැරදි දිල්ෂා.
වෙන් කරන්න බෑ. වරහන් තුල නැති ඒවා අනිවාර්යෙන් ඇන්ඩ් එක කරලා තමයි ඔය එක කරන්නේ. වරහන් එළියේ තියෙන ඔය ඒවා අන්තිමටමයි සිද්ධ වෙන්නේ. ඔය එකක් කලින් කරගන්න ඕන නම් අනිවාර්යෙන් ඒක වරහන් තුල බහලන්නට සිද්ධ වෙනවා. right? වරහන් දාන්නෙත් අපිට ඒ ඔය එකක් කලින් කරගන්න ඕනේ අවස්ථාවලදී පමණයි. ඔතන A and B and C කියන එක වරහන් තුල තිබ්බත් එකයි නැතත් එකයි. ඒක කිසි ගැටලුවක් නැහැ. ඒක වරහන් නැති වුණා කියලා ගැටලුවක් නැහැ. ඔක වරහන් දාලා තිනවා වැඩි අවබෝධය පිණිස. නමුත් A and B and C වරහන් නැති වුණා කියලා ප්‍රශ්නයක් නැහැ. ওই විදිහමයි සිද්ධ වෙන්නේ. හරි එහෙනම් ඉවරයි නේද කට්ටිය? මේක අයින් කරන්නද? हाँ सर right okay. එහෙනම් ওই ටික නැවත නැවත කරන්න වෙනවා. මේ ටික නැවත නැවත කරන්න වෙනවා මේ වැඩි අවබෝධය පිණිස. මේ වගේ ප්‍රකාශ පුළුවන් නම් හම්බුනොත් ඒවත් මේ වගේ ලොජික් ඩයග්‍රෑම් ඇඳලා සත්‍යතාවක් වඳින්න අපි ඉගෙන ගන්න කාලේ නම් අපි පොත් පිරෙන්න මේවා කෙරුවා. දැන් ළමයි මේවා කරන්න කැමති නැහැ මොකද මොබයිල් ෆෝන් එකයි පරිගණකේ නිසා. හරි. එහෙම කරපුවය තමයි මේවා මනවින් අවබෝධ කරගන්න පිරිස වෙන්නේ. මේවා මම කරන ටිකට සීමා වෙන අයට විභාගයට ගිහින් මේක කරගන්න බැරි වෙනවා. මොකද මේ පන්තියකින් කරන ටික ප්‍රමාණවත් වෙන්නේ නැහැ විභාගයට. Taman තනියෙන් ඒවා අධ්‍යයන කරන අය තමයි විභාගෙදි මේක හරියටම කරන්නේ. ඒ නිසා ඒකත් අවබෝධ කරගන්න. Right, let's move back to the lesson today. Right. එකද ඉංග්‍රීසි එකත් ඉන්නවා කමන්නේ අපි සිංහල එක බලමු දෙකම ගන්න කිව්වොත් චුට්ටක් පේනවා අඩු වෙයි කියන නිසා මේ විදිහට ගන්නම්. සංග්‍රහිත පරිපථ integrated circuits ඉලෙක්ට්‍රෝනික පරිපථයක් ගොඩනැගීමේදී අවශ්‍ය උපාංගයක් ලෙස සංග්‍රහිත පරිපථයක් හෙවත් IC එකක් හැඳින්විය හැකිය. එහෙනම් IC එකක් කියපුවාම ඉලෙක්ට්‍රෝනික පරිපථයක් ගොඩනගන්න ගියාම අපිට ICs අවශ්‍ය වෙනවා. කඩෙන් අපිට මේ IC එකක් මිලදී ගන්න පුළුවන්. මේක ඇතුලේ තියෙන්නේ අපි දැන් මෙච්චර වෙලා ඉගෙනගත්ත මූලික තර්කන ద్వාර හෝ සංයෝජිත තර්කන ద్వාර තමයි මේක ඇතුලේ තියෙන්නේ. IC එක ඇතුලේ තියෙන චූටියට හරි ගැස්සලා. තවද සංකීර්ණ ඉලෙක්ට්‍රෝනික පරිපථයක් විවිධ පරිපථ කොටස් වලින් යුක්තය. උදාහරණයක් ලෙස නූතන රූපවාහිනී යන්ත්‍රයක පරිපථයක්, ජංගම දුරකථනයක පරිපථයක් සැලකුවහොත් එහි පරිපථ කොටස් රාශියක් ඇත. සංග්‍රහිත පරිපථයක් යනු ඉලෙක්ට්‍රෝන ට්‍රාන්සිස්ටර්ස්, ප්‍රතිරෝධක, රෙසිස්ටර්ස්, ධාරිත්‍රක, කැපැසිටර්ස් හා ඩයෝඩ්ස් වැනි උපාංගයන්ගෙන් සැදුම්ලත් යම් නිශ්චිත ක්‍රියාවක් වෙනුවෙන්ම නිපද වූ පරිපථ විශේෂයකි. එක් පරිපථ කොටසක් සම්පූර්ණයෙන් එක් අසුරණයක් තුළ කුඩා ප්‍රමාණයෙන් නිපද විය හැකි තාක්ෂණික ක්‍රම දැන් භාවිතා වේ. එම තාක්ෂණය උපයෝගී කරගෙන නිපදවා ඇති සංග්‍රහිත පරිපථ හරි. එතකොට මේ සංග්‍රහිත පරිපථයන් නිර්මාණය කරන්න ගියාම අපි ට්‍රාන්සිස්ටර්ස්, රෙසිස්ටර්ස්, කැපැසිටර්ස්, ඩයෝඩ්ස් භාවිතා කරනවා. එතකොට මෙතන පරිපථ කොටසක් සම්පූර්ණයෙන් එක් අසරණයක් තුළ කුඩා ප්‍රමාණයෙන් නිපදවිය හැකි තාක්ෂණික ක්‍රම දැන් භාවිතා වේ. එතකොට දැන් මේ වගේ පරිපථ ඕන තරම් නිෂ්පාදනය කරනවා. කඩේ මේවා අපිට අංකයකින් මිලදී ගන්න පුළුවන්. අරගෙන අපිට ගෙවල් වල අපිට අවශ්‍ය උපකරණ නිර්මාණය කරන්න පුළුවන්. ඒ කියන්නේ මේ අංකිත පරිපථ නිර්මාණය කරන්න පුළුවන්. ඒතර හි දැක්වෙන පරිදි ශුද්ධ සකසනය තාර්කික ద్వාර භාවිතා වන අනුකලිත පරිපථ රාශියකින් සෑදී ඇත. ඒකට අපේ ප්‍රොසෙසර් එකක් ගත්තාම මේ වගේ අනුකලිත පරිපථ රාශියකින් තමයි නිර්මාණය වෙලා තියෙන්නේ. right? ඒ කියන්නේ ප්‍රොසෙසර් එකක් ගත්තොත් ප්‍රොසෙසර් එකක් තුල අපි පරිගණකයක සකසනයක් ගත්තොත් සකසනය තුල දැන් අපි දන්නවා මේ ගන්න අපේ ට්‍රාන්සිස්ටර් එක ඊට පස්සේ මොකද්ද IC එකක් බවට පත් වුණානේ. IC එකක් ගත්තාම මේ ඒ කියන්නේ අපි ගත්තාම මේ චූටි දැන් මොනවද මේ ට්‍රාන්සිස්ටර් එක IC එකක් තුල මේ මයික්‍රෝනයක් විදිහට තමයි
භාවිතා කරන්නේ. එතකොට ඔයාලා දන්නවා වැකියුම් ටියුබ් එක කියන්නේ ලොකු සූත්‍රිකා බල්බයක් විතර ඇතන වැකියුම් ටියුබ් එක. ඒ වගේ වැකියුම් ටියුබ් Pentium 4 පරිගණකය කියන්නේ අපි කාලේ 1997 8 9 Pentium 4 පරිගණක Pentium 4 එන්න ගත්තා. Pentium 3. Pentium 3 පරිගණකයක් තුල මිලියන 42ක් තිබ්බා මේ මොනවද වැකියුම් ටියුබ්ස්. ඒතර වැකියුම් ටියුබ් එක මයික්‍රෝනයක් බවට පත් වෙනවා. මිලියන 42ක් ප්‍රොසෙසර් එක ආරම්භයේදී. හරි Pentium 3 එකේ. මිලියන 42ක් කියනකොට කොච්චරද කියලා හිතන්නකෝ. දැන් වෙනකොට ට්‍රිලියන ගාණක්. අද වෙනකොට ට්‍රිලියන ගාණක් තියෙනවා මේ වැකියුම් ටියුබ්ස් ප්‍රොසෙසර් එකක් තුල. ඒ කියන්නේ පෑන් තිතක් තියපුවාම ඒ තිත තුල තියෙන්න පුළුවන් මයික්‍රෝන 250000. පෑන් තිතක් ඔයා තියෙන කඩදාසියේ තියෙන පෑන් තිත තුල මයික්‍රෝන 250000. ඒතර හිතන්නකෝ කොච්චර මේ කුඩා වෙලා තියෙනවද මේ මොකක්ද ට්‍රාන්සිස්ටර් එක කියන්නේ IC එක කියන්නේ ට්‍රාන්සිස්ටර්ස් ගොඩක් IC එකක් කියලා කියන්නේ ට්‍රාන්සිස්ටර්ස් ගොඩක් ඒ කියන්නේ වැකියුම් ටියුබ්ස් විශාල ප්‍රමාණයක් හරි ඒතර ඔයාලා හිතන්න මේ IC එකක් කියන්නේ සමහරවිට මිලියන ගාණක් ට්‍රාන්සිස්ටර්ස් එහෙම නැත්නම් ට්‍රිලියන ගාණක් ට්‍රාන්සිස්ටර්ස් ඒතර මයික්‍රෝනයක් විදිහට තමයි ඒක අපි සලකන්නේ මයික්‍රෝනයක් කියන්නේ අපිට ඇහැට පේන්නේ නැති චූටි විදුලිය ගමන් කරන්න පුළුවන් සහ විදුලිය ගමන් කිරීම නවත්තන්න පුළුවන් චූටි උපකරණයක්. හරි. හරි. එතකොට ඒවා අපි නිර්මාණය කරගන්නේ කොහොමද? මේ ඔය හැමතැනම තියෙන සිලිකන් වැලි වාලා යන පාරවල වල හැමතැනම ඇමරිකාවේ ආකර ගණන් තියෙන සිලිකන් වැලි. මේවා අධික තාපයකට ලක් කරලා තමයි මේ චිප් නිර්මාණය කරන්නේ. අර්ධ සන්නායක තාක්ෂණය යටතේ. සෙමිකන්ඩක්ටර් ටෙක්නොලොජි යටතේ. හරි. ඒකට ආකර ගණන් තියෙන සිලිකන් වැලි. ඒවා අධික තාපයකට ලක් කරලා ඒවයින් තමයි මේ චිප් නිර්මාණය කරන්නේ. ඒ නිසා තමයි පරිගණක අද වෙනකොට අපිට තා ගණන් අඩු මෙවලමක් බවට ඕනම කෙනෙක්ට ගෙදරකට මිලදී ගන්න පුළුවන් උපකරණයක් බවට පත් වෙන්නේ. අපේ කාලය වෙනකොට දැනට අවුරුදු 15කට 20කට ඉහතදී ඉතා විශාල ව්‍යාපාරික ආයතන පමණයි පරිගණක මිලදී ගත්තේ. ගෙවල් වල කිසිම කෙනෙක්ට පරිගණක මිලදී ගන්න පරිගණක නැහැ. හරි. විශාල පරිගණක මේ IBM සමාගම International Business Machines HP සමාගම Dell සමාගම මේ කට්ටිය තමයි පරිගණක මිලදී ගන්නේ. දැන් යාලා පරිගණක නිර්මාණය කරන personal computers. නමුත් ඒ වගේ විශාල ව්‍යාපාරික ආයතන තමයි මිලදී ගත්තේ. ඒකට ඔයාලා දන්නවා IC එකක් සිලිකන් වැලි අධික තාපයකට ලක් කරලා තමයි මේ IC නිර්මාණය කරන්නේ. ඒ නිසා තමයි අපිට ගන්න පුළුවන් ඉතා කුඩා පරිගණක අපි අතරට ඇවිල්ලා තියෙන්නේ. හරි. හරි. එහෙනම් දැන් අපි ගත්තොත් දැන් චුට්ටක් බලන්න මෙතන තියෙනවා මේ පරිපතයක්. මෙතන පරිපතයක් තියෙනවා. IC එකක් මේ තියෙන්නේ. තාර්කික ద్వාර right IC එක. ඒක අපි චුට්ටක් ගත්තොත් මම ඒක චුට්ටක් පැහැදිලි කරන්නම් ඔයාලට සමහරට මේ ඉන්නවා. අපහැදිලි ඇති අයිති. දැන් අපි මේක එන්නනේ. ඒක අපි IC එකක් ගත්තොත් IC එකක් කියන්නේ මේ වගේ දෙයක් දැන්. මේ වගේ එකක් ඇතුලේ දැන් අපි අරගෙන මේක මේ ලොකුවට මම අන්තර මෙයා චූටියට තියෙන්නේ. මේම අග්‍ර තියෙනවා. 1යි ඒකෙලින්ම පල්ලෙහා 1යි. මෙතන 1යි පල්ලෙහා 1යි. මෙතන 1යි පල්ලෙහා 1යි. ඔය මම අදින් විවිධ හැඩවලින් ඇඳෙනවා නමුත් මේවා එකම හැඩයට දෙන්නේ. මෙතන 1යි මෙතන 1යි. මෙතන 1යි මෙතන 1යි. 1 2 3 4 5 6 මේකයි අනේකයි මෙන්න මෙහෙම එකක් තමයි IC එකක් කියන්නේ. ඒතකොට මේ අග්‍ර අපි නම් කරනවා 1 2 3 4 5 6 7 මේ පැත්ත 8 9 10 11 12 13 14 මේ වගේ නම් කරනවා. ඔන්න වගේ තමයි නම් කරන්නේ. ඊට පස්සේ පුතාලා මතක තියාගන්න මෙන්න මේක ඇතුලේ තියෙන මේ අපි ගත්තාම මොනවද මේ ලොජික් ගේට්ස් මේක ඇතුලේ තමයි තියෙන්නේ. ලොජික් ගේට්ස් මේක ඇතුලේ තමයි තියෙන්නේ. මේ පොතේ තියෙන එකේ ලොජික් දැන් මේ අග්‍ර 14යි ඔක්කොම. මේකේ අග්‍ර
14 දැන් 1 2 අග්‍ර දෙකත් එක්ක අපි සංසන්දනය කරලා 1 2 මේ මෙහෙම එකක් මේ මෙහෙම AND ගේට් එකක්. මේ AND ගේට් එකේ මේක එක ආදානයක් AND ගේට් එකට. එක ආදානයක්. අනික් ආදානෙ මේක. ප්‍රතිදානෙ මේක. ඒතර ඔයාලම හිතන්න 1 2 තමයි ආදාන මේකට. ප්‍රතිදානෙ 3. මේ IC එක ඇතුලේ තියෙන්නේ AND තර්කන ద్వාරය. ඒකට ඔයාලට පැහැදිලි දැන් මේ AND තර්කන ద్వාරයත් තමයි මේ IC එක ඇතුලේ තියෙන්නේ මෙතන. ඒක සම්බන්ධ වෙන්නේ 1 2ට ඒකේ ආදානත් 3 ප්‍රතිදානයක් විදිහට සලකලා තියෙනවා. ඊට පස්සේ 4 5 6 ගත්තාම තවත් AND ගේට් එක තමයි භාවිතා කරලා තියෙන්නේ. ඕමම තමයි IC එකක් නිර්මාණය වෙන්නේ. ඒතකොට මේක ඉන්පුට් එක විදිහට දුන්නා, මේක ඉන්පුට් එක විදිහට දුන්නා, මේක අවුට්පුට් එක 6 වෙනි එකට දුන්නා. මේ 7 වෙනි එක අපි GND ground එක. GND ground එක ඒ වගේ මොකක් හරි threshold එක වෙන්න පුළුවන්, trigger එක වෙන්න පුළුවන්. ඒ වගේ pins දීලා තියෙනවා. ඒතකොට උඩ පැත්තට ගත්තාම උඩ පැත්තේ ගත්තාම මොකද්ද 8 9 10. 8 9 10 ගත්තාම ආයෙත් අපි දාලා තියෙන්නේ AND gate එක. මේ පොතේ දීලා තියෙන එක නමුත් මේ AND gate විතරක් නෙමෙයි අපිට ඕනේ මේ gate එක මේකට මේක input එක මේක අනිත් input එක. හරි. මේ මෙතන ගත්තොත් මෙතනත් AND gate එකක් භාවිතා වෙලා තියෙනවා. ඒතර ඔයාලා දැනගන්න ඕන මේක output එක දුන්නා, මේක input එක දුන්නා, input එක දුන්නා. මේ තියෙන්නේ VCC power input එක. power in. ආන්ගේ වගේ එතකොට මේක අපි හඳුන්වන්නේ IC එකක් කියලා. this is an IC. IC එකක් කියන්නේ transistors ගණනාවක එකතුවක්. logic gates ගණනාවක එකතුවක්. IC එකක් කියන්නේ. එතකොට මෙතන නම් logic gates 4යි තියෙන්නේ. ඉතින් logic gates මිලියන ගණනක් තියෙන්න පුළුවන් IC එකක් තුල. ලොකු IC එකක් අනුරත් පරිපතයක් තුල. එතකොට දැන් ඔයාලා තේරුම් ගන්න ඕනේ බේම් එක. දැන් විභාග දිවායෙන් අහනවා 1 2 3 ගත්තාම එක ආදානයට බිඳුවත් දෙක ආදානයට එකක් දුන් විට එහි තුන්වෙනි එකට ලැබෙන ප්‍රතිදානය කුමක්ද කියලා අහනවා. මොකද්ද ප්‍රතිදානය වෙන්නේ තුන්වෙනි එකට ලැබෙන ප්‍රතිදානය? එකට අපි දෙනවා බිඳුව, දෙකට අපි දෙනවා 1. ප්‍රතිදානය කීයද තුනට? කියන්න බෑනේ කවුරු හරි? මොකද්ද ප්‍රතිදානය? මලීෂා. කට්ටිය බිඳුව එක එක දීලා තියෙනවා නේ. අංජර කියන්න. අංජන කියන්න. දිල්ෂාන් දිල්ෂාන් කියන එක කියලා. මොකද කියන්නේ? අපි දැන් AND කියන එක ඉගෙන ගන්න තියෙනවා. AND එකට AB ආදාන විදිහට දුන්නොත් ප්‍රතිදානය අපි F විදිහට සලකනවා. 0 0 0 1 1 0 1 1 එහෙනම් 0 and 0 0 0 and 1 0 1 and 0 0 1 and 1. එහෙනම් ආදාන දෙකම එක වූ විතරයි AND එකේ ප්‍රතිදානය එක වෙන්නේ. නේද? එහෙනම් මෙතන දීලා තියෙන්නේ 0 1. එහෙනම් ප්‍රතිදානය බිඳුව විය යුතුයි. බිඳුව විය යුතුයි. එහෙනම් ඔයාලා මේ ටික දැනගන්න ඕනේ. මේ ටික දැනගන්න ඕනේ. මේකට AB ගත්තාම AOB 0 0 0 1 1 0 1 1 0 0 0 0 1 1 1 0 1 1 1 1 මේකනේ F එක. ඉතින් මේ ටික දැනගන්න ඕනේ. මේවා තමයි කලින් ඉගෙනුවේ. ඒව අනුසාරයෙන් තමයි දැන් මේ තියෙන මේ පරිපතයේ විස්තරය වයින් අහන්නේ. හරි. ඒතර මේක ඇතුලේ මේ තියෙන ඉන්පුට් එකක් අනිත් එකට ආදානයක් විදිහට දීලා තියෙන්නත් පුළුවන්. හරි. ඒ වගේ පරිපතයේ ඉන්පුට්. ඒතර මම මේ ඇන්දේ මොකද? අර පොතේ ඒක නිකම්ම කියනකොට නම් මේක ඇඳලා කියනකොට මේක හොඳ අවබෝධයක් එනවා. හරි. අවබෝධයක් එනවා. ඒතර ඔය ටිකේ ඔයාලට වෙන්න අහන්න පුළුවන් 12 13 ආදානත් 11 වෙනි එක ප්‍රතිදානත්. විභාගයේදී වයින් අහනවා මෙහෙම එකක්. මෙහි ප්‍රතිදාන අග්‍රයන් වන්නේ මොනවාද? මෙහි ප්‍රතිදාන අග්‍රයන් වන්නේ මොනවාද? කියන්න බෑනේ එක්කෙනෙක්. දෙනිති කියන්න ප්‍රතිදාන අග්‍රයන් මොනවාද?
පිළිවෙලට 3 6 10 13 3 6 10 වෙන්නේ කොහොමද? 3 6 8 11 ප්‍රතිදානාග්‍රය නේද? දිනිති ඔව් සර්. වරද්දුවා වරද්දිය කල්පනා කරන්න 3 6 8 11 එතකොට මෙම සංයුක්ත පරිපතේ ආදානාග්‍රයන් ගණන කීයද කියලා අහනවා. විමාශා කියන්නේ ආදානාග්‍රයන් කීයද? චන්දුල චන්දුල නිදි නේද? සයුරු 8යි ආදානාග්‍රයන් ගණන 8යි. ටක් ගාලා බය නැතුව කියන්න පුළුවන් වෙන්න ඕන. හරි? හරි. ඒතර වලට ඒක පැහැදිලි. අපි තව දුරටත් ජමන් කරමු පොතේ. රයිට්. ඒතර මෙහෙම තියෙනවා. මේක දැන් ඔය ටික අපි කරමු. මේ තියෙන ඇත්තටම IC එකක් මේ තියෙන දකින්න. right then let's move to මෙම අනුකල්ප පරිපතය රූපේ 1 2 4 5 9 10 12 සහ 13 යන තුඩු ආදානයන් වේ. මෙහි 3 6 8 11 යන තුඩු ප්‍රදාන වේ. තවද රූප 44 දැක්වෙන්නේ තුඩු 16ක් සහිත සංග්‍රහිත පරිපතයක බාහිර පෙනුමයි. හරි. මෙතන තියෙනවා සර් ස්ක්‍රීන් එක පේන්නේ. පේන්නේ නැද්ද? පේනවා සර්. හරින්න පොඩ්ඩක් කෙනෙක්ට පේන්නේ නැහැලු අපේ කායේ මේවා කරන් පොඩ්ඩක් බලන්න. දැන් පේනවද? පේන්නේ නැහැ කිපෙන්නට. දැන් හරි සර්. හරි රයිට් ඕකේ. ඒ වගේ පේන්නේ නැතුන කියන්න සමහර අයට පොඩි ඔය ගැටලු ආපුවම පේන්නේ නැතිකොට මට මේ චූටි සපෝට් එකක් දෙන්න පුළුවන් රයිට්. ඒතර ක්‍රියාකාරක මැදිනද පහත දී ඇති අනුකල්ප පරිපතේ IC රූපය සලකන්න. මේ රූපය සලකන්න. ඒකට ඒක ගත්තාම රූපය තියෙන්නේ මොනවද භාවිතා කරලා තියෙන ලොජික් ගේට්ස්? no කියන ගේට්ටු තමයි භාවිතා කරලා තියෙන්නේ. හරි. ඉහත පරිපතේ 1 2 සහ 3 යන තුඩු සැලකූ විට 2 සමානයි 0යි 3 සමානයි 0යි වන්නේ නම් තුඩු 1 කුමක් විය යුතුද? ඕන් ඔය වගේ ප්‍රශ්න තමයි විභාගෙදී අහන්නේ. බලන්න හරි සරලයි. දැන් කොහොමද උත්තරේ දෙන්නේ මේකට? 2යි 3යි කියන තුඩු දෙකට බිඳුව ලැබුණොත් ප්‍රතිදානය කීයද එන්නේ? වත්සර දෙකයි 3යි දෙකට බිඳුව ලැබුණොත් ප්‍රතිදානය එන්නේ. උෂානි යුත්මි 1 එන්නේ 1 හරි එන්නේ 1 දැන් ඒක ඉතින් මේ ආය කවුරුවත් පසුගාමී වෙන්න බෑ දැන් මේ කට්ටියට මේක ආය කිසි ගැටලුවක් නැහැ ටක් ගාලා මේකට උත්තරේ මේ කියන්න පුළුවන් වෙන්න ඕනේ හේතුව දැන් මේවා අපි කරලා තියෙන්න ඕන තරම් මේවා අපි කරලා තියෙන්නේ නේද ආය කිසි ගැටලුවක් නැහැ ටක් ගාලා කියන්න පුළුවන් වෙන්න ඕනේ දැන් මේ ටික වල දැන් දන්නවනේ දැන් ඔයාලා AB ගත්තාම 0 0 0 1 1 0 1 1 කියලා දන්නවනේ. ඒතකොට එතනදී O එක ගත්තොත් මොකද? AND එක ගත්තොත් මොකද? NO එක ගත්තොත් මොනවද වෙන්නේ? NAND එක ගත්තොත් මොනවද වෙන්නේ කියලා අපි ආයේ අමුතුවෙන් කියන්න දෙයක් නැහැ. O එකේ මොකද වෙන්නේ? 0 1 1 1. AND එකේ එන්නේ 0 0 0 1. No එකේ ඉන්නේ ඔය එකේ අනිත් පැත්ත 1 0 0 0 NAND එකේ AND එකේ අනිත් පැත්ත 1 1 1 0 ඔය ටික දැනගන්න ඕනේ
ওই ටික දන්න ඕන කෙනෙක්ට මේකේ මේ අහන විභාගෙදී අහන ටිකට උත්තර දෙන්න පුළුවන්. AB ආදාන විදිහට අරගෙන O එක AND එක NO එක NAND එක. ඒකේ ප්‍රතිදානය මොකක්ද කියලා. ඕන් ওই ටික දන්න අයට මේකේ ඕන එකක් කරන්න පුළුවන්. ඉතින් ඔච්චරනේ තියෙන්නේ අපිට ගේට්. තව නොට් එක තියෙනවා. නොට් එකත් එක තමයි ගේට් පහ වාට එන්නේ. එතකොට මේක හැම එකකටම උත්තර දෙන්න පුළුවන්. ඊට පස්සේ අහනවා ඊළඟ එක ගත්තාම පහත දී ඇති අනුකත පරිපතේ IC රූපයේ 1 2 සහ 3 යන තුඩු සැලකුව විට 1 2 සහ 3 යන තුඩු සැලකුව විට 1 2 සහ 3 යන තුඩු සැලකුව විට 1 සමානයි 1යි 2 සමානයි 1 වන්නේ නම් තුන්වෙනි තුඩුව කුමක් විය යුතුද? 1 2 1 1 යවනවා. තුන්වෙනි තුඩුව මොකද්ද වෙන්නේ? මේක මේ IC එක ඇතුලේ තියෙන්නේ ඔක්කොම NAND ගේට්ටු. NAND ගේට්ටු තියෙන්නේ. කවින්දු කියන්න බාන්න. ගයන් ගැන 1 2 දෙකටම දෙනවා 1 1 1 1 හයි වෝල්ටේජ් එකක් දෙනවා. තුන්වෙනි එකෙන් මොකද්ද ලැබෙන්නේ ප්‍රතිදානය? ලැබෙන්නේ සජිනි 0 ලැබෙන්නේ 0. ලැබෙන්නේ 0. මොකද NAND එකනේ. NAND එකෙන් 1 2ක් NAND එකට දුන්නේට ලැබෙන්නේ බිඳුව. ඒතර මේ වගේ චූටි දේවල් ටිකක් තමයි අහන්නේ. එහෙනම් මේකේ මහ ලොකු දෙයක් නැහැ. තාර්කික ద్వාරවල ප්‍රායෝගික යෙදුම්. ඒතරම් ප්‍රායෝගික යෙදුම් සම්බන්ධව දැන් පොඩ්ඩක් බලන්න යනවා. ඒතර මෙතන තියෙනවා නිවසක අනුතුරු ඇඟීම් පිළිබඳ සංඥා පද්ධතියක්. හෝම් අලාම් සිස්ටම් එකක් තියෙනවා. හරි? ඒකේ මොකද කියන්නේ ඒක? මම මෙහෙම ගන්නම්කෝ ඒක. right home alarm system එකක් තියෙනවා. මේ කරන නිවසක අඳුරු නැංගීම් පිළිබඳ සංඥා පද්ධතියක් පහත පරිපතයෙන් දැක්වෙන්නේ නිවසක සොර සතුරු කරදරයක් ඇතිවීමකදී ඒ බව නිවසේ හිමියාට ඇඟවීමට භාවිතා කරන සංඥා පද්ධතියකි. මෙය ඕ තාර්කික ద్వාර භාවිතා කරමින් නිර්මාණය කර ඇත. මෙහිදී මෙම පරිපතේ දැන් නිවසක අනුතුරු ඇඟවීම පරිපතය මේකේ ඔක්කොම භාවිතා කරලා තියෙන පරිපතේ ඕ තර්කන ద్వාර භාවිතා කරලා තියෙනවා. මෙහිදී මේ පරිපතේ නිවසේ ජනෙල් දෙකක්ද ඉදිරිපස සහ පසුපස දොරද ආරක්ෂා කරයි. එහෙනම් ජනෙල් දෙකයි. මේකතර ජනෙල් දෙකක් ආරක්ෂා කරනවා. ජනෙල් දෙකක් ආරක්ෂා කරනවා. ඊට පස්සේ ඉදිරිපස දොර සහ පිටුපස දොරවල් දෙකයි. මේ හතරම ආරක්ෂා කරනවා. මේ ඕනෑම ජනේලයක් හෝ දොරක් විවෘත කළ විට අනතුරු සංඥා හඬ නිකුත් වේ. ඕනෑම ජනේලයක් හරි දොරක් හරි විවෘත කළොත් අනතුරු සංඥා හඬ නිකුත් වෙනවා. මෙම පරිපතය ප්‍රායෝගිකව නිර්මාණයේදී ජනේල සහ දොරවල් නිරූපණය කරන තාර්කික ద్వාර සංවේදක වලට සම්බන්ධ වේ. එහෙනම් මේ පරිපතයක් හදාගෙන මෙතෙන්ට සංවේදකයක් සම්බන්ධ කරනවා. මෙතෙන්ට සෙන්සර් එකක්, මෙතෙන්ට සෙන්සර් එකක්, මෙතෙන්ට සෙන්සර් එකක්. මේ දොර ළඟ සෙන්සර් එකක් සවි කරන්න වෙනවා. දැන් අපි ගත්තොත් මේ තියෙන සෙන්සර් එක සවි කරනවා. මෙතනත් සෙන්සර් එකක්, මෙතනත් සෙන්සර් එකක්, මෙතනත් සෙන්සර් එකක්. මේ සෙන්සර් එකෙන් තමයි ආදානය ලබා ගන්න. ආදානය ලබා ගන්නවා. සෙන්සර් සවි කරලා තියෙනවා. මේ හතරටම සවි කරලා තියෙනවා. පරිපත ප්‍රායෝගික නිර්මාණයේදී ජනේල සහ දොරවල් නිරූපණය කරන තාර්කික ద్వාර සංවේදක වලට සම්බන්ධ වේ. මේ පරිපතයේදී ජනේල දොරවල් විවෘතව ඇති අවස්ථාවේ අදාළ ආදානය එක ලෙසද සංවෘත අවස්ථාවේදී බිඳුව ලෙසද ගෙන ඇත. එහෙනම් මේ සංවේදකයක් ගත්තාම සංවේදකයේ අවස්ථා දෙකයි බිඳුව වෙන්නත් පුළුවන් එක වෙන්නත් පුළුවන්. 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 එහෙනම් මේ සංවේදක දෙකෙන් එක නම් දොර ඇරිලා. සංවේදක එක වෙන්නේ දොර ඇරුණාම. සංවේදක බිඳුව වෙන්නේ දොර වැහුණාම. හරි. ඇති අවස්ථාව එක ලෙස බිඳුව ලෙසද ගෙන ඇත. දැක්වෙන පරිපතේ මේ අදාළ සියල්ලම බිඳුව විට අනතුරු ඇඟවීම සිද්ධ නොවේ. එහෙනම් මේ සියල්ලම බිඳුව වෙලා තිබ්බොත් අනතුරු ඇඟවීමක් සිද්ධ වෙන්නේ නැහැ. මේ මෙතන තියෙනවා යුනිට් එකක්, මේකෙන් ඇලාම් එකක් දෙනවා. අනතුරු ඇඟවීමක් දෙනවා. ඒතර මේ යුනිට් එකට මේ එකක් හරි
එක වුණොත් තමයි මේකට සංඥාවක් එන්නේ. ඇවිල්ලා මේක වෙනවා. හරි? මේක සිද්ධ වෙනවා. ඒතර ඕක තමයි ඇත්ත දේ. ඒතර තව චුට්ටක් අපි යට බලාගෙන ගියොත් මේක කියනවා මෙම අවස්ථාවේදී ජනේලයක් හෝ දොරක් හෝ සියල්ලම හෝ සංවෘතව පවතී. නමුත් එක් ආදානගේ එක හෝ ආදාන සියල්ලමගේ එක හෝ ආදාන කිහිපයකගේ එක හෝ ආදාන සියල්ලමගේ එක විට අනුතරංගෙම සිදු කෙරේ. එහෙනම් මේ එකක් හරි එක වුණා. දෙකක් තුනක් එක වුණා. සියල්ලම එක වුණත් අනුතරංගෙම සිද්ධ වෙනවා. ඒ නිසා තමයි O එක ගන්න. ඒ නිසා තමයි අපි O එක ගන්න. ඇයි O එක ගන්න හේතුව මේ පළවෙනි සංවේදකේ අපි A කියලා සැලකුවොත්, දෙවෙනි එක B කියලා සැලකුවොත්, තුන්වෙනි එක C කියලා සැලකුවොත්, හතරවෙනි එක D කියලා සැලකුවොත්. එතකොට මෙතන 0 0 0 0. හතරම 0 නම් මොකද වෙන්නේ? අනුතුරු ඇඟීමක් සිද්ධ වෙන්නේ නැහැ. හතරම 0 නම්. 0 0 0 1. දැන් මොකද වෙන්නේ? දැන් මොකද වෙන්නේ? අනුතුරු ඇඟීමක් සිද්ධ වෙනවා. ඇයි එක ජනේලයක් ඇරලා? D කියන ජනේලය ඇරනවා. මේක A, මේක B, මේක C, මේක D. D ඇරලා. කවුරු හරි D ඇරලා. අනුතුරු ඇඟීමක් සිද්ධ වෙනවා. මේක රාත්‍රියේදී සිද්ධ වෙන්නේ. 0 0 1 0. මොකද වෙන්නේ? අනුතුරු ඇඟීම සිද්ධ වෙනවා. ඇයි? C එක ඇරලා. C කියන දොර ඇරලා. 0 0 1 1. අනුතුරු ඇඟීම සිද්ධ වෙනවා. මොකද C එකත් ඇරලා D එකත් ඇරලා. CD කියන දොරවල් දෙකම ඇරලා 0 1 0 0 1 0 1 0 1 අනුතරංගෙම සිද්ධ වෙනවා 0 1 1 0 අනුතරංගෙම සිද්ධ වෙනවා 0 1 1 1 අනුතරංගෙම සිද්ධ වෙනවා පැහැදිලි දෙය ටික එකක් හරි එක වුණොත් අනුතරංගෙම සිද්ධ වෙනවා තවදුරටත් අපිට යන්න පුළුවන් 1 0 0 0 අනුතරංගෙම සිද්ධ වෙනවා. මෙතන 1 නේ. 1 0 0 1 අනුතරංගෙම සිද්ධ වෙනවා. 1 0 1 0 අනුතරංගෙම සිද්ධ වෙනවා. 1 0 1 1 අනුතරංගෙම සිද්ධ වෙනවා. 1 1 0 0 අනුතරංගෙම සිද්ධ වෙනවා. 1 1 0 1 අනුතරංගෙම සිද්ධ වෙනවා. 1 1 1 0 අනුතරංගෙම සිද්ධ වෙනවා. 1 1 1 1 අනුතරංගෙම සිද්ධ වෙනවා. එහෙනම් පළවෙනි අවස්ථාවේදී විතරයි මේ හතරම වහලා තිබ්බොත් අනුතුරු ඇඟීම සිද්ධ වෙනවා. අනිත් සෑම අවස්ථාවකදීම අනුතුරු ඇඟීම සිද්ධ වෙනවා. එතකොට මේ අවස්ථාවේදී අපි භාවිතා කරන්නේ මොනවද? සෙන්සර් භාවිතා කරන්නේ. එතකොට අදවාලා දන්නවා අදවාලා ගෙදර තියෙන අද අලුතෙන් ගන්න ගෙදර ආයේ කාමරේට සාවි කරන විදුලි බල්බය. විදුලි බල්බය ඇවිල්ලා සෙන්සර් එකක් එක්ක එන්නේ අලුත් බල්බ් එක. එතකොට ඔයාලට බිත්තියේ ස්විච් එකක් දාන්න අවශ්‍ය නැහැ. ඔයා කාමරයට ඇවිල්ලා කාමරයේ දොර අරිනකොට මොකද වෙන්නේ? බල්බ් එක පත් වෙනවා. කාමරයේ දොර අරිනකොට බල්බ් එක වෙනවා. මොකද්ද මේ? ඒකේ තියෙන සංවේදකය අවබෝධ කරගන්නව කවුරු හරි ආවා කියලා. හරි. එතකොට දොර වහලා ආයෙ වාලියට යනකොට එයා නිමිල යනවා. එතකොට එයාට දාලා තියෙන සංවේදකයේ සමහරට චලන සංවේදකයක්. චලන සංවේදකය කියන්නේ මොකක් හරි චලනයක් සිද්ධ වුණොත් ලයිට් එක බත් වෙනවා. දැන් අලුතෙන් ගෙවල් වල හුඩ් එකට හයි කරලා තියෙනවා, එළිය හයි කරලා තියෙනවා ලයිට් එක. කවුරු හරි ගෙදරින් ගේට්ටුවෙන් ඇතුළට එනකොටම ලයිට් එක නිකම්ම පත් වෙනවා. ඔයාලා සියලු දෙනාම ගෙදර නිදි. නමුත් මේක පත් වෙන්නේ ඇයි ඒ? මේක සංවේදකයක් හයි කරලා තියෙනවා. මොකද්ද සංවේදකය? චලන සංවේදකයක්. එයාට මොකක් හරි චලනයක් අවට සිද්ධ වුණොත් එයා ටක් ගාලා ලයිට් එක පත්තු කරගන්නවා. ඒතකොට එයාට දාන්න නිමන්න ස්විච් එකක් නැහැ එයාගේ. දාන්න නිමන්න ස්විච් එකක් නෑ චලන සංවේදකයක්. එහෙම නැත්නම් ටෙම්පරේචර් සෙන්සර් එකක් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් සවුන්ඩ් සෙන්සර් එකක් වෙන්න පුළුවන්. සෙන්සර්ස් ඕන තරම් තියෙනවා. ඒ සෙන්සර්ස් වලින් මේක ඩිටෙක්ට් කරගන්න. හරි. දැන් අලුතෙන් හදලා තියෙන ICT ලැබ් එකකට ළමයි එනකොටම ෆෑන් වැඩ කරන්න ගන්නවා නිකම් ඔටෝමැටිකලි. හැබැයි පරිසර තත්ත්වයේ සීතලකම ඒ දීලා තියෙන අගයට වඩා ටෙම්පරේචර් සෙන්සර් එකක් වෙනම තියෙනවා. එතකොට මේ මෝෂන් සෙන්සර් එකක් වෙනම තියෙනවා. එතකොට ටෙම්පරේචර් එක වැඩි වුණොත් විතරයි ෆෑන් වැඩ කරන්නේ. නැත්නම් සීතල දවසක ළමයි ආවත් ලැබ් එකට ෆෑන් වැඩ කරන්න ගන්නවා. එක සංවේදකයක් දාලා තිබ්බා. ඒතර ඒ වගේ සංවේදක ගොඩක් තියෙන අවස්ථාත් භාවිතා වෙනවා. ඒතර ලැබ් එකට ඇවිල්ලා වො එක ෆෑන් එකක් හිමීට වැඩ කරන්න ගන්නවා. අනිත් ෆෑන් එකත් හිමීට වැඩ කරනවා. ෆෑන් හතරම හිමීට වැඩ කරනවා. ඊට පස්සේ ළමයි එන ප්‍රමාණය වැඩි වෙන්න උෂ්ණත්වය වැඩි වෙනකොට ෆෑන් වේගෙන් වැඩ කරන්න ගන්නවා. හරි?
උෂ්ණත්වය උඩරිම වෙද්දී ඈ උඩරිම වේගෙන් වැඩ කරනවා. ඇතුලේ ඉන්න ඇයට කිසිම දැනෙන්නේ නැහැ උෂ්ණත්වය වැඩි කියලා. මොකද ෆෑන් එක උෂ්ණත්වය වැඩි වෙන්න ඒක පාලනය කරන්න පුළුවන් විදිහට ක්‍රියාත්මක වෙනවා. හරි? එහෙනම් තමයි. දැන් අද අපි දැන් ගෙදර භාවිතා කරන වලේ ගෙදර භාවිතා කරන ටැප් ඔක්කොගේම තියෙනවනේ කරාමයක් කරකන්න. කරාම නෑ අද අලුත් ටැප් වල. අලුත් ටැප් වල තියෙන සෙන්සර් එක. ඔය අත දානකොටම ටැප් එකකින් වතුර එනවා. අත ගන්නකොටම ටැප් එකේ වතුර නවතිනවා. විශාල වතුර ඉතිරියක් සිද්ධ වෙනවා. හරි? විශාල වතුර ඉතිරියක් මේ ටැප් එක ටිකක් ගාන වැඩි හොඳ ක්වොලිටි ටැප් එකක් ගත්තොත් හරි ලංකාවේ වගේ රටවල් වල නම් තුන්වෙනි ලෝකේ රටවල තාමත් ලෝකල් බඩ තියෙන මේවා ආයි කරලා තවත් දෙකෙන් සෙන්සර් වැඩ කරන්න තියෙනවා. ඒක අපිට මේක හරියන්නේ නැහැ. මම පුතේ ගියා මේ ජපානේ ගියා මේ තොරතුරු තාක්ෂණයට ගියේ 2005 ගියේ. 2005 ජපාන් ගියා මම මුළු ජපානෙම ඇවිද්දා මේ අපි ගියේ මේ IT සම්බන්ධව තොරතුරු තාක්ෂණය ජපාන රටේ කොහොමද භාවිතා කරන්නේ කියලා බලන්න ගියේ. රජයෙන් මට ඉස්කෝල එකක් යටතේ මම ගියේ. මම මාසිකුත් දවස් ගානක් ජපානයේ හිටියා. මුළු ජපානෙම ඇවිද්දා. එතකොට ජපානයේ මුළු ජපානෙම මේ යද්දි අපි ගියා යෝකෝහාමා සිටි එකට. යෝකෝහාමා සිටි එකේ අපි ඇවිද්දා. මොනවද තාක්ෂණික මෙවලම් බලන්න යෝකෝහාමා යද්දි යෝකෝහාමා සිටි එකෙන් ආරම්භ කරලා ඔක්කොම යෝකෝහාමා සිටි වල ටැප් ගලවනවා අපි යද්දි. ටැප් ගලවලා ඒ සෙන්සර් ටැප් හයි කරනවා. ඒ වගේ බලන්න ගියා. ඒ ගලවපු ටැප් ඔක්කොම ඊට පස්සේ මම මේ ලංකාවට ඇවිල්ලා මාස ගානකට පස්සේ මේ කුරුණෑගල වඳුරාගල ඔය තැනක් තියෙනවා ජපාන් බඩු තියෙන. එතෙන්ට ඇවිල්ලා තිබ්බා ඒ ලෝඩ් එක. ඒ ටැප් ඉතාමත් හොඳයි ඒ ගලවපු ටැප්. නමුත් ඒ ඔක්කොම අයින් කරනවා ඒ රටේ. සියල්ලම අයින් කරලා සෙන්සර් සහිත ටැප් හයි කරනවා ඒ වෙනකොට. ඒ වෙනකොට ජපානයේ පුරා ඒවා හයි කරලා. අපිට ඉතින් අවස්ථාව හම්බුණා මේ අලුත් තාක්ෂණ විලා හයි කරනවා බලන්න. ඒතර මතක තියාගන්න අද ජපානයේ අපි හිටපු ඒ ලැබ් එකකවත් ඒ කියන්නේ දැනට අවුරුදු දැන් ගිහිල්ලත් අවුරුදු 17ක් විතර. හරි? එතකොට කිසිම තැනක ස්විච් එකක්වත් දාන්න නැහැ ෆෑන් එකකට. ලයිට් වල ස්විච් දාන්න නැහැ. ඔක්කොම ඔටෝමැටිකලි වැඩ කරන්නේ. එච්චර තාක්ෂණයක් ඒ වෙනකොට තිබ්බා. අද වෙනකොට හිතාගන්න බැරි මමත් හරි ආසයි ආයසරයක් ගිහින් බලන්න ආයෙ නම් හම්බෙන්නේ නැහැ යන්න chance එකක්. ඔයාලට හම්බෙයි chance ඊට පස්සේ ගිහින් මේ රටේ බලන්න මේ දේවල් සිද්ධ වෙන ආකාරය. හරි? එක තප්පරයක්වත් එයාලගේ මේ පරක්කු නැහැ. හරි? එයාලගේ මොකක් හරි වැඩකට එනවා නම් එයාලා කියනවා -5 පොලිසි කියලා ප්‍රතිපත්තියක් තියෙනවා. ඒ කියන්නේ විනාඩි 5කට කලින් එන්න කියලා එතෙන්ට. ඇවිල්ලා ඉන්න කියලා. එක තප්පරයක්වත් කිසිම කෙනෙක් පරක්කු වෙන්නේ නැහැ කිසිම තැනකදී. හරියටම රැස්වීම මේ වෙලාවට පටන් ගන්නවා මේ වෙලාවට හරියට මේ වෙලාවට අවසන් කරනවා. ලංකාවේ වගේ පැය 3 4 ඔය එකම 10 පාර කියව ඉන්නේ මිනිස්සු. හරි. ඒ වගේ දෙයක් තියෙන්නේ ඒ ඔයාලට ඉදිරි අනාගතයේදී හැබැයි රටවල් වලට යන්න ඔයාලට IT තියෙන්න ඕනේ ඉංග්‍රීසි තියෙන්න ඕනේ. ඉංග්‍රීසි IT දන්න අය විතරයි ගන්න ඒ වගේ මේ චාරිකා වලට ස්කෝල් දෙන්නේ ඒ අයට විතරයි. ඒ අයට කියන්නේ ඉන්ටර්විව් තියෙනවා තියලා ඔයා ඉංග්‍රීසියෙන් කතා කරලා ඔයා IT දැනුම වගේ පරීක්ෂා කරලා බලලා තමයි ස්කෝල් එක ඔයාට යන්න අවස්ථාව හම්බෙන්නේ. ඔක්කොම සල්ලි ඇඳුම් මහා ගන්න සියලු දේ හම්බ වෙනවා. හරි? අතටත් ලක්ෂ ගාණක් හම්බ වෙනවා. මටත් ලක්ෂ එකමාරක් හම්බුණා අතට ඒ කාලේ. හරි? 2005 ලක්ෂ එකමාරක් අතට හම්බුණා. ඇඳුම් මාණ්ඩ වෙනම සල්ලි වල තිබ්බා. પાස්පෝර්ට් එකට වෙනම සල්ලි හම්බුණා. විශාල සම්පූර්ණ සල්ලි ඔක්කොම ෆුල් ස්කෝල්. හරි? දවස් ගානට වෙන වෙනම සල්ලි හම්බ වෙනවා. ජපානයේ ඉන්න දවසටත් සල්ලි ලැබෙනවා. ඒ ස්කෝල් එකක් හම්බුනම හොඳ එකක්. ඉතින් ඒ වගේ ස්කෝල් අදටත් ලැබෙනවා. ඉතින් ඔයාලා ඉංග්‍රීසි දැනුමයි IT දැනුමයි දිනු කරගන්න මේ ලොකු ගමන් නෙමෙයි කියන්නේ. මේවා දිනු කරගත්ත අයට දන්න අයට මේ chance හම්බ වෙනවා. හරි. එහෙනම් අපි තව චුට්ටක් ඉදිරියට යමු. හරි. ඒතර ඔයාලට පැහැදිලි ඒ කීප එක පැහැදිලි නේද? රයිට්. එතකොට මේ මෙතන බලන්න මේක තව චුට්ටක් කියවලා බලන්න. මේ තියෙන සංවේදක ජනේලය 1 ජනේලය 2 ඉදිරි දොර සංවේදකය පසු දොර සංවේදකය. ඒ තියෙන අර රූප ටික ඇඳලා තියෙන්නේ. හරි. ඒ රූප ටික ඇඳලා තියෙන්නේ. අද එකෙන් එකට ඇඳලා තියෙනවා. ඒකට ඔයා මේ වගේව අඳින්න ඕනේ හරිනම් 16ක් අඳින්න ඕනේ. මේ වගේව 16ක් අඳිනවා. මෙතන ඇඳලා තියෙන්නේ 1යි. පළවෙනි එක දීලා තියෙනවා. මේ පළවෙනි එක. මේ දෙවෙනි එක. ඊට පස්සේ තුන්වෙනි එක ඔයා අඳින්න ඕනේ. හතරවෙනි එක අඳින්න ඕනේ. ආන් මේ විදිහට ඔයා 16ක් අඳින්න ඕනේ. මම චුට්ටක් ඔයාලට පෙන්නන්නම් මේ
හරි මේ බලන්න මෙතන තියෙනවා පළවෙනි එක මේ තියෙන්නේ. අනතුරු සංඥාව පළවෙනි එක. ඒක තමයි දීලා තියෙන්නේ. නිවසේ අනතුරු වැඟීම් සඳහා සංඥා පද්ධතිය භාවිතා වන අයුරු. මේන් බලන්න මෙතනදී එක ජනේලයක් එක වෙලා තියෙනවා ලාම් එක නිකුත් වෙනවා. ඊට පස්සේ බලන්න ජනෙල් දෙකක් දොරවල් දෙකක් ඇරලා තියෙනවා. ලාම් එක වදිනවා. ලාම් එක වදිනවා. හරි. දැන් සියල්ලම වහලා තියෙනවා. ලාම් එක වදින්නේ. දැන් ජනෙල් දෙක විතරක් කරලා තියෙනවා දොරවල් දෙක වහලා තියෙනවා ලාම් එක වදිනවා. දැන් මෙතන ජනෙල් දෙකයි එක දොරක කරලා තියෙනවා එක දොරව වහලා තියෙනවා ඒත් ලාම් එක වදිනවා. ඉතින් මේ වගේ වාට ඇඳ ගන්න පුළුවන් වෙන්න ඕනේ අතන 16ක්. 16ක් අඳින්න පුළුවන් වෙන්න ඕනේ ඔයාලට. හරි. 16ක් ඇඳලා පස්සේ තමයි මේ ඒව තමයි මේ නිරූපණය කරන්නේ. මේ එකකට එක සර්කිට් එකක් අඳින්න පුළුවන්. මේකට තවත් සර්කිට් එකක්, මේකට තවත් සර්කිට් එකක්, මේකට තවත් සර්කිට් එකක්. දැන් ගෙදරදී මේව අඳින්න ඕනේ මීට. 2016 මේවට සර්කිට් අඳින්න ඇඳපුවාම ඔයාලට ඒ ගැන අවබෝධයක් එනවා. හරි. right ඊට පස්සේ තව එකක් දීලා තියෙනවා පොතේ එකත් අපි චුට්ටක් බලමු. මෝටර රථ උපාංග නිෂ්පාදන ආයතනයක් විසින් මෝටර රථයේ එන්ජිම ක්‍රියාත්මක නොමැති විට. ඒක නෙමෙයි. ඒක චුට්ටක් අපි එන්ඩ් කරලා මේක බලමු පොතේ. මෙයා ආයි බලන්නේ හිමීට. වීදි ලාම්පු වලින් සිදුවන විදුලි නාස්තිය අවම වීම සඳහා නිර්මාණය වූ පරිපථයක්. හරි. නව නිපැම් කරුවෙකු විසින් වීදි ලාම්පු වලින් සිදුවන විදුලි නාස්තිය අවම කර ගැනීමට system to control street lights තාර්කික ద్వාර භාවිතයෙන් නිර්මාණය කරන ලද පරිපථයක් මගින් දැක්වේ. මෙය ආලෝක සංවේද dark light sensor එකක් තියෙනවා මේකේ. dark light sensor එකක් තියෙනවා මේකේ. මොකද්ද dark light sensor එකක්. නැත්නම් dark light sensor එකක්. dark කියන්නේ කළුවරේදී මෙයා වැඩ කරනවා. light dark කියන්නේ අඳුරත් ආලෝකයත් අවබෝධ කරගන්න පුළුවන් මෙයාට. dark light sensor එකක්. කාල ගණකයක් තියෙනවා ටයිමර් එකක්. ඒ ටයිමර් එකේ අපිට ටයිමර් සෙට් කරන්න පුළුවන්. ඔය ෆෑන් වල තියෙන ටයිමර් එක වගේ වොෂින් මැෂින් එකේ තියෙන ටයිමර් එක ඒ වගේ. ආයේ යාන්ත්‍රික ස්විච් එකක්. අතින් මැනුවල් ස්විච් එකකුත් තියෙනවා. මොනවද තියෙන්නේ? dark light sensor එකයි ටයිමර් එකයි මැනුවල් ස්විච් එකයි කියන තුන තියෙනවා මේකේ. හරි මේ තුන භාවිතා කරනවා. හරි. ඒක 1 2 3යි 1 2 3යි. එකක් මොකද්ද? dark light sensor එක. අනිත් එක timer එක. අනිත් එක මොකද්ද? manual switch එක. manual switch එක. ඔන්නෝම ටිකක් තියෙනවා. හරි. එතකොට ඒකෙදි කියලා කියනවා මෙහෙම දේවල් ටිකක් දීලා තියෙනවා. ඒවා චුට්ටක් තේරුම් ගන්න ඕනලා. අය බලන්න මෙහිදී වීදි ලාම්පුව දැල් වෙන අවස්ථා කීපයක් පෙන්눔 කරයි. මෙහිදී වීදි ලාම්පු දැල් වෙන අවස්ථා කීපයක් පෙන්눔 කරයි. එනම් යාන්ත්‍රික ස්විචයේ පමණක් සංවෘතව ඇති අවස්ථාව. යාන්ත්‍රික ස්විච් එක දාලා තියෙනවා නම් අනිවාර්යෙන් වීදි ලාම්පුව පත් වෙනවා. වීදි ලාම්පුව පත් වෙනවා. පරිපතේ කාල ගණකේ ආදානයේ එක හා අවට පරිසරයේ අඳුරු අවස්ථාව. පරිපතේ කාල ගණකය ආදානය 1. පරිපතේ කාල ගණකයේ ආදානය 1 හා අවට පරිසරයේ අඳුරු අවස්ථාව. මේ අවස්ථා දෙකෙදිත් පත් වෙනවා. මොකද්ද? කාල ගණකයේ පරිපතේ කාල ගණකයේ ආදානය 1 වෙලා තියෙද්දි. හා අවට පරිසරයේ අඳුරු අවස්ථාවෙදිත් පත් වෙනවා. යාන්ත්‍රික ස්විචයේ පමණක් සංවෘත ඇති අවස්ථාව. යාන්ත්‍රික ස්විචයේ සංවෘතව ඇති විට එහි ආදානය 1 වන අතර විවෘත අවස්ථාවේදී ආදානය බිඳුවේ. ආදානය 1 වන අවස්ථාවේ ලාම්පුව දැල්වේ. මේ වගේ විස්තර ටිකක් කියනවා. ඒවා හිමීට තේරුම් ගන්න මේ ගොඩාක් කියලා තියෙන නිසා. 550 ජාතකයේ වගේ නේද? ඊට පස්සේ කියනවා පරිපතේ කාල ගණකේ ආදානය 1 හා අවට පරිසරයේ අඳුරු අවස්ථාව. විශාල ඡේදයකින් තමයි කියන්නේ. කාල ගණකේ වේලාව පෙර සැකසූ වේලාවන් දෙකක් අතර පරාසයක් ඇති නම් ආදානය 1ක් නැතිනම් බිඳුවක් වේ. කාල ගණකේ වේලාව පෙර සැකසූ වේලාව දෙකක් අතර පරාසයක් ඇති නම් ආදානය 1ක් නැතිනම් බිඳුවක් වේ. එනම් පස්වරු 6 හා පෙරවරු 6. පස්වරු 6 සහ පෙරවරු 6. හවස 6 ඉඳලා ආයේ පහවදා උදේ 6 වෙනකම්. ලෙස පෙර සකසා ඇතනම් ආදානය 1යි. එහෙනම් රැයට ආදානය 1යි මේකේ.
ලෙසත් පෙරවරු 6 සිට පස්වරු 6 දක්වා අතර ඇති කාලයේදී ආදානය බිඳුවක් වේ. එහෙම නැත්නම් උදේ 6 ඉඳලා හවස 6 වෙනකන් ආලෝකය තියෙනවනේ. එතනදී ලයිට් එකපත් වෙන්න අවශ්‍ය නැහැ. ඒකේ ආදානය බිඳුවක් වේ. තවද ආලෝක සංවේදයේ පෙරසකසූ අගයකට හෝ ඊට වඩා ආලෝකය ඇති අවස්ථාවකදී එකත් අඳුරු අවස්ථාවේදී බිඳුවක් වේ. මේදී කාලගණකයේ ආදානය එකත් ආලෝක සංවේදකයාගේ බිඳුවක් වූ විට වීදි ලාම්පුව දැල්වේ. මෙහිදී පරිසරයේ වැහි අඳුරකට ලක් වී තිබූ හොත් ආලෝක සංවේදකයාගේ බිඳුව වූ කාලගණකයේ සටහන් වේලාව පස්වරු 6 හා පෙරවරු 6 අතර නොවේ නම් වීදි ලාම්පුව දැල්වේ. හරි. එහෙනම් දවල් කාලයේදී අඳුරක් ආවොත් වීදි ලාම්පුවපත් වෙනවා. ඒකට මේ පරිපතේ දීලා දෙනවා මේ පරිපතේ එකේ. ඒකේ පරිපතේ මේක. හරි. දැන් චුට්ටක් බලන්න මේ පරිපතේ මොකද වෙන්නේ? යාන්ත්‍රික ස්විච් එක දාලා තිබ්බොත් මොකද වෙන්නේ? මේන් ඕ ගේට්ටුවකට යන්නේ. යාන්ත්‍රික ස්විච් එක දාලා තිබ්බොත් එකනේ. එක ඕ ගේට්ටුවකට මොකක් හරි එකක් ගියොත් ලයිට් එකපත් වෙනවා. මේ තියෙන කාල ගණකයේ මේ තියෙන ආලෝක සංවේදකය. හරි. කාල ගණකය රාත්‍රී කාලයේ වෙනවා. කාල ගණකේ රාත්‍රී කාලයේ වෙනවා. ඒ කාල ගණකේ මොකද වෙන්නේ? හවස 6 ඉඳලා උදේ 6 වෙනකන් දාලා තිබ්බොත් ඒක එක වෙනවා. ඒක එක වුණු පමණින් මේ ලයිට් එක පත්තු වෙන්නේ නැහැ මේ පැත්තේ. මේක බිඳු වෙලා තියෙන අවස්ථාවකදී ඒ කියන්නේ යාන්ත්‍රික ස්විච් එක දාලා නැති අවස්ථාවකදී හරි මේ යාන්ත්‍රික ස්විච් එක දාලා නැති අවස්ථාවේ කාල ගණකය එක වෙනවා. එක වෙනවා කියන්නේ හවස 6 ඉඳලා පාන්දර 6 වෙනකන් අතරදී මේක එක වෙනවා. ආලෝක සංවේදකයේ මොකද වෙන්නේ? මෙතනින් එක නම් බිඳුව වෙනවනේ. මෙතනින් එක නම් බිඳුව වෙනවා. ආලෝක සංවේදකයේ දැන් මෙතන එකනේ ආලෝක සංවේදකයේ වුන් අඳුරු අවස්ථාවක් වැහි අඳුරක් ආවා. වැහි අඳුරක් ආපුවම මෙතන මොකද වෙන්නේ? බිඳුව වෙනවා. එහෙනම් මේ පැත්තේ එක වෙනවා. එහෙනම් මෙතනත් එකයි මෙතනත් එකයි. මොකද වෙන්නේ? ලයිට් එකපත් වෙනවා ඔටෝමැටිකලි. ලයිට් එක වීදි ලාම්පුවපත් වෙනවා. ඒතර යාන්ත්‍රික ස්විච් එක දාලා නැති අවස්ථාවකටත් අඳුරු අවස්ථාවක් ආවොත් වීදි ලාම්පුවපත් වෙනවා. අඳුරු අවස්ථාව නැති වෙද්දී ආයෙත් මේක ඔටෝමැටිකලි නිවිලා යනවා. ඒක තමයි ඒ කියන්නේ මේකෙන්. හරි? මේකෙන් කියන්නේ ඒක මේක ඔයාලා නැවත ගෙදරදී මේ ටික හිමීට කියවන්න ඉංග්‍රීසි පොතත් සිංහල පොතත් මේක කියවන්න කියවලා සටහන් තියාගෙන හිමීට මේක අවබෝධ කරගන්න උත්සාහ කරන්න. හරි? ඊට පස්සේ ආලා මේක ඔයාලට දීලා තියෙනවා. මේක දීලා තියෙනවා. මේක චුට්ටක් බලන්න දැන් කට්ටිය බලලා මට කියන්නේ මේකට එන ගේට්ටු දෙක මං අහන එක්කෙනා. ඕකට එන ගේට්ටු දෙක මොනවද කියලා බලන්න ටක් ගාලා. පිරිසක් නම් නින්දට ගිහිල්ලා වගේ නේද? මේකේ බාහන්න එන ගේට්ටු දෙක මොනවද කියන්නේ? කියවලා බලලා. ඔය පාඩමේ අවසාන එක බාහන්න මේ කොටු දෙකට එන ගේට්ටු දෙක මොනවද? මෝටර රථ උපාංග නිෂ්පාදන ආයතනයක් විසින් මෝටර රථයේ එන්ජිම ක්‍රියාත්මකව නොමැති විට දී රථයේ චලනයක් හෝ හරි බලන්නකො මේකත් ගන්න වෙනවා. එනවා. මෝටර රථ නිෂ්පාදන ආයතනයක් විසින් මෝටර රථයේ එන්ජිම ක්‍රියාත්මක නොමැති විට මෝටර රථයේ එන්ජිම ක්‍රියාත්මක නැති විට රථයේ චලනයක් හෝ වීදුරුවකට හානියක් සිදු වූ විට අනතුරු සංඥාවක් නිකුත් වන මෝටර රථ ආරක්ෂක පරිපතයක් නිෂ්පාදනය කොට ඇත. ඒතර මෙයාලා පරිපතයක් නිෂ්පාදනය කරලා තියෙනවා. ඔයාලා මේ ගන්න මෝටර රථයේ මොකද වෙන්නේ? වීදුරුවකට හානියක් වුණොත් හරි චලනයක් වුණොත් හරි මේක අනතුරු ඇඟීමක් නිකුත් කරන එකක්. හරි. නිගදන මෝටර රථ ආරක්ෂණ පරිපතයන් නිෂ්පාදනය කොට ඇත. මේ සඳහා මෝටර රථයේ එන්ජිම ක්‍රියාත්මකව පවතින විටදී පමණක් ප්‍රතිදානයේ එකවන සංවේදකයක් වීදුරු වලට හානි වූ විට පමණක් ප්‍රතිදානයේ එකවන සංවේදකයක් රථයේ චලනය වන අවස්ථාවේදී පමණක් ප්‍රතිදානයේ එකවන
සංවේදයක් භාවිතා කර ඇත. මෙතනදී සංවේදක භාවිතා කරලා තියෙනවා. එන්ජින් සංවේදකය, වීදුරු හානි සංවේදකය, චලන සංවේදකය. තුනක් තියෙනවා සංවේදක. හරි? හරි. දැන් ඔයාලා මට කියන්න මේකට මොනවද එන්නේ? මේ සඳහා මෝටර රථයේ එන්ජින් ක්‍රියාත්මකව පවතින විටදී පමණක් ප්‍රතිදාන 1යි. එන්ජින් එක ක්‍රියාත්මක වෙද්දී මේක ප්‍රතිදාන 1යි. එතනන් එන්ජින් එක. අනිත් එක ග්ලාස්. අනිත් එක මූවිං චලනය වෙන එක. ඒතර මේකේ එන්ජින් සංවේදකයට නොට් එකක් දීලා තියෙනවා. ඒතර මේ දෙකට දීලා තියෙන ගේට්ටුව මොකක්ද කියලා අහනවා. ඒතර මේ දෙකෙන් එකතු වෙලා එන එකේ ගේට් එක මොකක්ද කියලා අහනවා. හරි වාහනය දැන් මේකේ මේ පරිපතේ වැඩ කරන්නේ මෝටර රථයේ එන්ජිම ක්‍රියාත්මකව නොමැති පිටදී පමණයි. හරි හරි කවුද මට කියන්නේ මේක? අංජන ගේට්ටු දෙක පුළුවන්ද කියන්න? මෙත්නේ ගේට්ටු දෙක මොනවද? දිනිති කියන්න? हिमाशा मनीषा युत्मी सचिनी not එකයි not O එකයි and මෙතෙන්ද මොකද්ද? අලයින් දැනට එතනට එන්නේ O එකක් මෙතෙන්ට O එකක්. මෙතෙන්ට and එකක් and එකක්. ඊට පස්සේ මේ O එක සම්බන්ධ වෙනවා මෙතෙන්ට. not එක එනවා මෙතෙන්ට. හරි. එහෙනම් දැන් ඔයාලා හිතන්නකෝ එන්ජින් එක වැඩ කරනවා. එන්ජින් එක වැඩ කරනවා එකයිනේ. ඒ කියන්නේ වාහනේ කොහේ හරි ගමනක් යනවා. වාහනේ කොහේ හරි ගමනක් යනවා. එහෙනම් මෙතෙන්ට එන්නේ බිඳුවනේ. එහෙනම් කවදාවත් අලාර්ම් එක වැඩ කරන්නේ නැහැ වාහනේ ගමනක් යනවා. ඇයි මෙතන බිඳුවනේ මේ හෑන්ඩ් ගේට් එකට සියල්ලම ආදාන එක වුණොත් විතරයි මේ අලාර්ම් එක නිකුත් වෙන්නේ. අලාර්ම් එක නිකුත් වෙන්නේ. එහෙනම් වාහනේ එන්ජින් එක එක වෙලා තිබ්බොත් කවදාවත් මේකේ අලාර්ම් එක වදින්නේ නැහැ. අපි ගමනක් යද්දි වාහනයක කවදාවත් අලාර්ම් එකක් වදින්නේ නැහැ කියලා අපි දන්නවා. අපි දන්නවා. හරි. මෙතන ඔයා හිතන්නකෝ ඕන් එන්ජින් එක බිඳුවයි. බිඳුවයි කියන්නේ වාහනේ කොහෙවත් යන්නේ නැහැ නවත්තලා තියෙනවා. එහෙනම් මේක එක වෙනවා. එහෙනම් ඕන් මෙතනින් හැම වෙලේම කියනවා වාහනේ නවත්තපු හැම වෙලාවකම මේ අලාර්ම් එක එක සංවේදකයක් එක විදිහට අර අලාර්ම් සර්කිට් එකට යනවා. ඊට පස්සේ මේ පැත්ත සැලකුව විට ඕන් මොකක් හරි ග්ලාස් එකකට හානියක් සිද්ධ වෙනවා. සිද්ධ වුණ හැටි ඒක එක වෙනවා. ඒක එක වෙනවා. එක වුණාම මෙතනින් එක වෙනවා අලාර්ම් එක වදිනවා. එහෙම නැත්නම් මේ වාහනය චලනයේ කවුරු හරි තල්ලු දානවා හරි කවුරු හරි වාහනේ අරයි යන්න හදනවා. එතකොට ඒක මොකද වෙන්නේ? ඒකත් එක වෙනවා. අර මේක බිඳුව වෙන්නත් පුළුවන්. කවුරුවත් මේ දුරකට හානියක් නැහැ. වාහනේ චලනය වෙනවා ඒක එක වෙනවා. එතකොටත් අලාර්ම් එක වදිනවා. එහෙනම් මේ දෙකෙන් මොක එක වුණත් එහෙම නැත්නම් දෙකම එක වුණත් මෙතන පැත්තට එක යනවා. වාහනේ නවත්තලා තිබ්බොත් හැම වෙලේම එක යනවා. එහෙනම් අනිවාර්යෙන් වාහනේ නවත්තලා තිබ්බොත් එක මේ දෙකෙන් එකට මොකක් හරි එකට හානි වුණත් එක එනවා ඇන්ඩ් ගේට් එක තුලට.
එහෙනම් මේ දෙපැත්තම එක වුණොත් මේක එලාම් එක වැඩ කරනවා. ඒක තමයි සංසිද්ධිය. ඕක තමයි සංසිද්ධිය. හරි. එහෙනම් ඔයාලා පළවෙනි එන්ජින් සංවේදකේ not දාලා තියෙනවා. මොකද එන්ජින් එක බිඳුව වූ අවස්ථාවේදී එකෙන් එක යන්න ඕනේ. හරි. ඊට පස්සේ වීදුරු හානි වෙන එකයි චලන හානි වෙන එකයි දෙකක්. ඒ දෙක O එකක් ඇත්තේ දානවා. ඒ දෙකෙන් මොකක් වුණත් දෙකම වුණත් මේ alarm එක වදින්න ඕන නිසා එක ගමන් කරන්න ඕනේ. 2N gates 2O gates සමහර අය 2N gates 2O gates කියලා දීලා තියෙනවා වරද්දලා. එතකොට දැන් මේක තමයි පාඩම. මේක දැන් නැවත ඔයාලා චුට්ටක් බලන්න ඕනේ. ඕකට අදාළ තව අපි කීපයක් කරමු. කීපයක් මම කරන්නම් මේ තව දවසක කීපයක් කරන්නම් මේකට සම්බන්ධව පරිපත කීපයක් කරන්නම්. ඒ කරන්න නම් ඔයාලා මොකද කරන්න මේක හොඳට බලලා තියෙන්න ඕනේ. මේ පාඩම නැවතත් මේ චුට්ට බලන්න ඕනේ. බලලා අවබෝධ කරගන්න ඕනේ. හරි. එතකොට අපිට අලුත් ටිකක් අරගෙන ඒ ටික කරලා බලන්න පුළුවන්. හරි. එහෙනම් දැන් ඔය කට්ටිය 20ට අඩු වුණා කියන්නේ 6ක් 7ක් ගියා මොකද නින්දට ගියා. දැන් උතන ඉන්න අයගෙනුත් කීප දෙනෙක් නිදි ගිරා වැටි මේන් ඉන්නේ. නේද අමාරුයි. හරි මම කොහොම හරි කමන්නේ දවල් කාලෙත් අවස්ථාවලදී මේවා බලන්න මේකේ වීඩියෝ එක දාන්නම්. YouTube link එක දාන්නම්. එතකොට ඒකත් බලන්න. එතකොට ඉංග්‍රීසි අයට අද පාඩුවක් නැහැ මම සිංහලෙන් කතා කරුවාට මොකද මේ සිංහල තේරෙනවනේ ඔක්කොටම මේ තරහා ගියාම සුද්ධ සිංහල මතක් වෙනවා. නිකන් වෙලාවට සිංහල හොඳට තේරෙනවා. නේද? හරි. එහෙනම් කොහොම හරි ගැටලුවක් නැහැ මේ කලින් පන්තියේ මේ ගොරෝන ගැටලුව නිසා. හරි. එහෙනම් මේ සියලු දෙනාටම සුබ රාත්‍රියක්. හොඳ සැපවත් නිින්දක් ලැබෙන්න කියලා ප්‍රාර්ථනා කරනවා. හරි. අවම ඉන්ටර්නෙට් කනෙක්ෂන් එකත් මගේ දුර්වලයි කියලා කියනවා යාසින්. right. එහෙනම් good night to everybody. message එකක් ආවා. good night sir. right. good night. Excel පටන් ගන්න නේද? හරි. Excel පටන් ගන්න පුතේ තව මේ සතියක් විතර බලලා right.